දැන් එතකොට අපි මේ සූත්‍රය දැන් ඊයේ පෙරේදා දවස් දෙකේ අර පළවෙනි ධානයේ ඉඳලා ටික භාවනාව වර්ධනය කරලා ආධ්‍යාත්මික හුදකලාවක් ශුන්‍යතාවයක් නිර්මාණය කරගන්න ආකාරය තමයි විස්තර කරගෙන ආවේ. දැන් අපි අද තව ටිකක් ඒ කරුණු සිහිපත් කරගෙන තව ටිකක් ඉස්සරහට මේ සූත්‍රයේ සඳහන් වෙන පරයයට අනුව අපිට මේ භාවනා අධ්‍යක්ීම් කොහොමද මේ භාග්‍යවතුන් වහන්සේ විස්තර කරන විස්තරයට අනුව අපේ අධ්‍යක්ීම් අපි තේරුම් ගන්නේ සහ කොහොමද අපි අපේ භාවනා මාර්ගය සකස් කරගන්නේ කියලා. හරි. දැන් අර මේ කියපු විදිහට දැන් අර අපි දැන් මේ වගේ ස්ථානයකට ඇවිල්ලා එහෙම භාවනා කරන්න ආවා කියලා අපිට එකපාරට ලොකු පරිවර්තනයක් වෙන්නේ නැහැ. මොකද මේ හිතේ ඇති තමයි හිතේ ස්වභාවය තමයි යා පිස්සු හැදිච්ච වඳුරෙක් වගේ, රිලෙවෙක් වගේ. ඒක යනිකන් කොයි පිස්සු එහෙ පයින්නවා මෙහෙ පයින්නවා උළු ඇට හොලවනවා. දැන් බලන්නකෝ අපිට. මෙහි ඉන්න රිලව් උළු කඩනවා, කාමරයක් තිබ්බ පනිනවා. එනේ පිස්සු වගේනේ උණ්ඩ නිකන් බලන්නකෝ. දැන් මම කුටි ඉස්සරහම එහෙ මල් පෝච්චි විසි කරනවා. දැන් අද සෙරප්පු දෙකක් නෑ හොයාගන්න විසි කරලා කොහේ දාගෙන ගිහලාද මන්ද. එක වෙලාවට දාගෙන යනවා, වෙලාවකට දත් බඳින්න ටූත් බේස් අරයි යනවා. උන්ට බුරුසු නැතුනම බුරුසු අරයි යනවා. ඒ වගේ හිතා ගන්න බෑ මොනවාට අරයි යනවද මොකට කරනවද. ඒ වගේ මොනවාට එච්චර විනාශයක් කරනවද හිතා ගන්න බෑ. විනාශ කරලා දානවා. හරියට මේ හිතත් ඔන්න ඔය වගේ තමයි. මේ හිතත් අපිටත් තේරෙන්නේ නැහැ මොකටද මෙච්චර නටන්නේ. දඟලනවා, නලියනවා, නටනවා. එහෙනම් අපිටත් තේරෙනවා මේකත් නිකන් පිස්සු ඇදිච්ච රිලව් වගේ තීරුමක් නැතුව අර වහලේ හොලවනවා, ඒ උළු කැට හොලවනවා. වගේ මේ නිකන් තීරුමක් නැති විදියට නලියන, චලනය වෙන, දඟලන කියන්නේ මේ අරමුණු හොයාගෙන දුවන ගතියක් නිකන් ඉන්න බැරි ගතියක් අර රිලවුන්ට වගේ මොනවා හරි ඉන්න ගමන් කරන්න ඕනේ. මරා ගන්නවා, හපා ගන්නවා, ඒක අදිනවා. අර මොනකක් හරි මේ කරන්න ඕනේ උන්ට හැම වෙලෙම නිකන්. උන් ඉන්නවා කියලා නිකන් අපිටත් පෙන්වන්න අපිත් ඉන්නවා කියලා පෙන්වන්න ඕනේ. නලියන්න ඕනේ. මට හිතෙන්නේ මමත්වයෙන් යුක්ත මනසත් ඉතින් ওই වගේම ස්වභාවයක් තියෙන්නේ. අපේ මනස බලා ගන්න පුළුවන් උන් දිහා බලන් හිටියනම්. උන් දිහා බලන් හිටියට පස්සේ මේ විඥානයේ ක්‍රියාකාරීත්වය අපිට හොඳට තේරෙනවා. උන්ට තියෙන පිස්සු, උන්ට තියෙන ගාය, නැටිල්ල. ඉතින් එතකොට අපි දැන් මෙහෙම එකපාරට මේ වගේ ස්ථානයකට ආවා කියලා ටික දවසක් දෙකක් ඉඳී පොඩ්ඩක් ඒ පරිසරය හුරු වෙනකන් ඊට පස්සේ ආයෙ මෙයා පටන් ගන්නවා. ඒ හිතේ තියෙන ස්වභාවය ඒකේ මේ කියන්නේ අපි කියන්නේ කිසිම මේ සමාහිත බවක් නැහැ. කිසිම සමාහිත බවක් නැහැ. ඒ කියන්නේ දැන් අර නිමිතන්නකො දැන් අපි ගෙදරකට ගියාට පස්සේ දැන් ගෙදර අපි තුමු ගෙදර තීන්ත ගන්න යනවා කියලා. ගෙදර තීන්ත ගන්න ගියාට පස්සේ එක්කෙනෙක් කියනවා කහ පාට ගාම, එක්කෙනෙක් කියනවා මං ආස නැහැ සුදු ගාම. එක්කෙනෙක් කියනවා නෑ නෑ අලු පාට ගාම ජරා වෙනවා. ඉතින් එතකොට බලන්න දැන් ඒ අපිට දැන් තීරණය කරන්න බෑ විවිධ මත, විවිධ අදහස්. ඒ වගේ තනිකර අපිට තේරෙනවා අපේ මනස ඇතුලේ හරි මේ එකඟතාවයක් නැහැ. يعني දැන් එක පැත්තකින් මගේ ආශාවල් තීරණය කරන්න මේක කරමු කියනවා. එක පැත්තෙන් මගේ දැන් මේ පැවිද්ද එහෙම නැත්නම් මේ වගේ තැනකින් හදාගත්ත නීති රීති තියෙනවා. ඒවා කියනවා අපෝ ඒක ගැලපෙන්නේ නැහැ මම මේ කතා කරන එක මේ ස්ථානට ගැලපෙන්නේ නැහැ. එක පැත්තකින් කියනවා දැන් ඉතින් තාමත් අර පොඩි උන් වගේ ආසාව පස්සේ යන කියලා මගේ තියෙන අර අපේ ඇතුලේ මොකද්ද වැඩි හිටියෙක් ඉඳගෙන එකක් කියනවා. විවිධ එකක් කියනවා. අනිත් පැත්තේ මගේ ආශාවල් තව එකක් කියනවා.
මේ වගේ නිකන් අර කිසි අපි කියන්නේ එකකට එකක් එකඟ වෙන්නේ නැති බවක්. ඒ කියන්නේ මේ ඇතුලේ නිකන් ගොඩ දෙනෙක් ඉන්නා වගේ හරියට. අපේ ඇතුලේ නිකන් එක එක්කෙනා එක එක පැත්තට අදිනවා. අර චෛතසික 54ක් තියෙනවනේ කියන්නේ. ඒ වගේ මේ 54 පැත්තකට අදිනවා. ඒකයි මගේ එකඟතාවයක් නැහැ ඒ හිතේ. අපි කියන්නේ ඒකාග්‍රභාවයක් නැහැ, එකඟතාවයක් නැහැ. අර හරිම එක පැත්තට නිකන් ඇදෙනවා හිත. ඉතින් අර ඉතින් අයිතිකාරයා හරි පීඩාවකින් ඉන්නේ. අයිතිකාරයෙක් ඉන්නවා කියන ස්වභාවයක්නේ දැන් අපේ එදිලා තියෙන්නේ, පුද්ගල ස්වභාවයක්. ඒ පුද්ගල ස්වභාවයේ හැම වෙලෙම හරි වෙහෙසක, හරි පීඩාවක. ඒ කියන්නේ එයාටවත් තේරෙන්නේ නැහැ අපි කියන්නේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා කියලා. බුදුහාමුදුරනේ සින්දුව කියන්නේ. අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා බුදුහාමුදුරනේ කියලා. හිතා ගන්න බෑ මේ නිකන් හරි මේ අසරණ බවක්. තීරණයක් ගන්න බැරි බවක්, එහෙට මෙහෙට පෙළෙන බවක්, පීඩාන කරන බවක්. එකක් කරන්න ගියාම ඒක කරන්න දෙන්නේ අපෝ දැන් ඇති අර කරයන් කියන. ඒක කරන්න ගියාම ඒකින්ද දෙන්නේ නැහැ, තව දැනකට අදිනවා. මේ වගේ නිකන් අර හරියට නිකන් ගොනා පිටිපස්සේ යන කරත්තේ වගේ අපිට තේරෙනවා මේ හිත එක දිහාට අපිව කාලෙන් කාලට අද්දනවා. ඉතින් අර ගොනා කියන සිත පිටිපස්සේ යන කරත්තේ වගේ අපිත් ඉතින් ඒ කියන එක පස්සේ මම යන්න පටන් ගන්නවා. ඒ ගොනා පිටිපස්සේ යන කරත්තේ වගේ දැන් එතකොට යම් දවසක අපි මේ කරත්තේට පනාව වගේ තමයි අපි දැන් මේ වගේ තැනකට ඇවිල්ලා අපි ගොනාට කියනවා ඔයා යන පස්සේ මට දැන් ඇවිල්ලා ඇති. ඔයා මෙන්න මෙතන නතර වෙන්න කියලා ගොනාව ගැට ගහනවා. කඹේ අරගෙන මොකක් හරි කණුවක. හැබැයි කණුවක ගැට ගැහුවට පස්සේ වෙන්දට වඩා මූණ අලියන්න ගන්නවා මොළදී පොඩ්ඩක්. දඟලන්න ගන්නවා. එතකොට මොකද කරන්නේ? එතකොට අර ඊට පස්සේ වැඩේ තියෙන්නේ මෙතන ඒ කැලෙන්ගෙන ආපු කුළුමිහාරකෙක් দমনය කරද්දී උට කණ්ඩ දෙන්නේ නැහැ. ඒ කණ්ඩ දුන්නේ නැත්තම් ඌට හෙම්බත් වෙනවා. ඌට ඒ මුලදී නටලා කණ්ඩ දෙන්නේ නැහැ කියලා දැනගත්ත ගමන් ඌ හේ බාණ්ඩ ගන්නවා. ඊට පස්සේ හිමීට අර කොහේ තනකොළ ටිකක් ඉතින් තිබ්බොත් කලබල නැතුව එලා කනවා. අලිත් ඔහොමනේ দমনය කරන්නේ. අර කැලේ ඉන්න මොකක් හරි අලියෙක් ගෙනිලා කැලේ ඉන්න අලියෙක් ඇදන් එනවා. ගැට ගහගෙන. දඟල අරගෙන ඉතින් මූ දඟලනවානේ. මූට කණ්ඩ දෙන්නේ නැතුව ඉන්නේ. එහෙමනේ ඇද්ගෝ ඔය අලියෝ ඒ කැලෙන් ගෙනෙල්ලා උන් හදන්නේ. අලියෝ මේව කරන්නේ උන්ටත් ඕම කෑම නොදී තිබ්බට පස්සේ උගේ හේ බාන ගතියක් එනවා. ඇඟට කණ්ඩ නැහැනේ. ශක්තිය නැහැනේ. සාමාන්‍යයෙන් කියන්නේ ලිංගික ආශාවල් එන අයටත් කෑම අඩු කරන්න කියනවා. වැඩිපුර එනවා නම් ඒ සිතිවිලි. එතකොට මේ කෑමත් එක තමයි ඒවට ජවය හම්බෙන්නේ හිතන්න, චින්තනයේට, ඒ සිතිවිලි පැටර්න්ස් වලට. එතකොට දැන් ඒ අලි මොකද කරන්නේ? ඊට පස්සේ ඉතින් උන් තේරුම් ගන්නවා. ඊට පස්සේ අනිත් අලියට දෙන කෑම ළඟටම ඇවිල්ලා ඌත් දැන් දන්නා මට කරන්න දෙයක් නැහැ මෙතනින් යාට. මේකේ තමයි ඉන්න වෙන්නේ දැන් දෙන දේ කකා කියලා. ඌ එතන läග ගන්න ගතියක් තියෙනවා. ඌ නිකන් අර නතර වෙන ගතියක් තියෙනවා. ආන්ගේ වගේ තමයි දැන් මේ සිත කියන්නේ කැලෙන් ගෙන ආපු කුළුමිහාරකෙක් වගේ එකෙක්. කුලප්පු වෙච්ච ඇතෙක් වගේ එකෙක්. මූ দমনය කරන්න හදද්දි මූ වැඩිපුර දඟලන ගතියක් දැනෙනවා අපිට පොඩ්ඩක්. වෙන්දට වඩා නිකන් හිත විශ්චිත්තයි වගේ. වෙන්දට වඩා පොඩ්ඩක් කලබල ගතියක වගේ. එතකොට අපි මේ වෙලාවේදී ඒක එච්චර මූට ඒ කියන එක කරන්න යන්නේ නැතුව අරහිට ඵලයන් චූම්පාන් කියලා එහෙම යන්නේ නැතුව මෙහෙට වරෙන් චූම්පාන් කිව්වට ඒ කියන එක කරන්නේ නැතුව ඊට පස්සේ මොකද කරන්නේ? අපි මේ වගේ තැනකට ආවට පස්සේ අපේ සිත කමටහනක බඳිනවා. අර කුළුවරකව බැඳා වගේ බැඳලා ඌට ආහාර දෙන්න නැතුව ඉන්නවා. රූප පෙන්නන්නේ නැහැ, ෆෝන් පාවිච්චි කරන්නේ නැහැ, ඔක්කොම අයින් කරලා දාලා. ඌට පොඩා අමාරුයි. ගෙදර යන්නම හිතෙනවා. ඒ ෆෝන් එකත් අර ගන්න ඔක්කොම අරගත්තට පස්සේ මොකද අපි දන්නවා මේක দমনය වුණොත් පුදුම සැපයක් දෙනවා මෙයා. මෙයා দমনය කරගත්තොත් කොහොම හරි කමන්නේ. හිත නිවාගත්තොත් ලෝකේ කිසිම සැපයක් කවදාකවත් විඳිපි නැති තරම් සැපයක් දෙනවා. ඒක මේ
ඒක සිත දෙන සැපයක් නෙමෙයි කොහොමත් මේ සැපයක් තියෙනවා. අපි තමයි මේක මේ අවුස්සලා දඟලවලා දුවන්න හුරු කරලා තියෙන්නේ. දැන් ඊට පස්සේ දැන් අපි ආහාර දෙන්නේ නැතුව ඉද්දි මෙයාගේ පොඩි හේබාන ගතියක් එනවා ටික ටික. ඒ කියන්නේ අපි මේ වගේ තැනකට ඇවිල්ලා භාවනා කර්මස්ථානයක් ආචාර්යවරයෙක්ගෙන් අරගෙන ඒ භාවනා කර්මස්ථානෙට අපේ අවධානය තියෙනවා. දැන් අපි උදාහරණයක් ගමුකෝ නිකන් උදාහරණයක් කරහා යමු. මේක ටික ටික තේරුම්ගන්න අපි තුමු ආනාපාන කර්මස්ථානෙ ගමුකෝ අපි. ආනාපාන ගති කර්මස්ථානයේ අරගෙන දැන් අපි ආනාපාන කමඨහනට අපේ අවධානය ගෙනියනවා. දැන් එතකොට දැන් අනිත් ඊතර මම ආනාපාන සති කමඨහනට හිත තියද්දි මම මුළු ලෝකෙම අතහරිනවා. වටපිටාව, අතීතය, අනාගතය ඔක්කොම අතහැරලා දාලා දැන් මගේ මූල කර්මස්ථානයේ වෙච්ච ආනාපාන සතියේ හිත දානවා. මේ ආනාපාන සතියේ හිත දැම්මම මුලින් මේකේ ඉන්නේ නැහැ. එහෙට දුවනවා, මෙහෙට දුවනවා, ඇඟ රිදෙනවා. ඒක එච්චර ගණන් ගන්න. ඒක ඉතින් හරි ඇඟ රිදෙනවා, ආයේ තියෙනවා. ඔහොම ඉතින් අර මුලදී මේක නිකන් හරියට අපි හිතන් හිටියේ සාන්ත දාන්ත තීන්තු කොටුව කියලා. එහෙම එකක් නැහැ. පුදුම කුලප්පුවා. පුදුම විදියට නලියන ගතිය. ඒක තේරෙන්නේ අපිට සිත මෙහෙම භාවනාවකට දැම්මාම සිත ඒකාග්‍රත කරන්න ගියාම. ඒකනේ ගොඩාක් අය භාවනාව අතාරින්නේ අනේ මේ හාමුදුරු මට නම් බෑ මේ සිතේ කරමුණක තියන්න ඒකාග්‍රත කරන්න බෑ. මේක මාර නලනවා නලියනවා පිස්සු ඇදිලා වගේ අමාරුයි කියලා අතහරිනවා. එහෙම අතහරින්නේ නැතුව කමක් නෑ. එයා මට දැන් හුස්ම රැලි දෙකක් ඉන්න පුළුවන්. දැන් ආනාපාන සති කමඨහන කියලා හිටියොත් ඒකෙත් මේ මම භාවනා කරද්දි මට දීපු උපදේශයක් තමයි පුළුවන් තරම් මේ ආනාපාන සතියේ තොරතුරු බලන්න කිව්වා. මේක පොඩ්ඩක් වැඩ කළා වැඩේ. ඒ කියන්නේ ආනාපාන දැන් මගේ මූල කර්මස්ථානේ දැන් මම මේ ගන්නේ හැමෝටම අනිවාර්යෙන් ආනාපාන සතිය කරන්න ඕන කියලා එකක් නැහැ. අවදියෙන් හිටියනම් ඇති, කයත් එක්ක හරි හිටියනම් ඇති. මම මේ අද මේ උදාහරණය ගන්න මේක පොඩ්ඩක් මේ විස්තර කරන්න මේක. අද මේ හැමෝම ආනාපාන සතියෙම කරන්න ඕන කියලා නීතියක් නැහැ. හරි. දැන් මට කියපු දේ තමයි මම ඉස්සෙල්ලාම භාවනා කරන්න ගියාට පස්සේ භාවනා මධ්‍යස්ථානෙට මට හම්බුනේ මේ මට කිව්වා ආනාපාන සති කමඨහන වඩන්න කියලා. ඊට පස්සේ දැන් මේ ආනාපාන සති කමඨහන වඩන්න ගම දැන් මම කයට හිත දාගෙන මට දැනෙන්න ගත්තා මේ උඩුතොලේ මෙන්න මේ හරියට මේ ටිකක් වදින බව හුස්ම රැල්ල. ඉතින් මම ඕක ටිකක් බලාගෙන හෙට දුවනවා මෙහෙට දුවනවා ඔක දිහා බලාගෙන ඔක දිහා දැන් බලාගෙන හිටියා. දැන් මේක දිහා බලාගෙන ඉද්දි මට ගුරුවරයෙක්ගෙන් කමටහන් හම්බුණා තව මේකේ මේ තොරතුරු බලන්න කියලා. ඒ කියන්නේ තව ටිකක් අර zoom කරන්න. ඒ කියන්නේ තව ටිකක් හොඳට බලන්න කොහොමද ඔක ඇති වෙද්දි හිමීට ලාවට ඇති වෙලා ඇති වෙද්දි ඇතුල් වීමේ ලක්ෂණ. ඊට පස්සේ ඇතුල් වීමෙන් පිට වෙද්දි කොහොමද මොකද්ද ලක්ෂණ. ඒ වගේ මේකේ මේ විස්තර කියන්න කිව්වා මට ටිකක්. මෙන්න මේකේ විස්තර විභාග කරලා වැඩිපුර data විස්තර ටිකක් කියන්න කිව්වා. දැන් වැඩිපුර විස්තර කියන්න මගේ හිත දැන් කොහෙටවත් යවන්න නැතුව හොඳට බලන් ඉන්න වෙනවා මට. හොඳට දැන් මම ඒකට ફોකස් කරන් ඉන්න උනා මට. ඒ කියන්නේ දැන් ඒක හරියට දැන් අපි අර වේදිකා නාට්‍ය බලන්න ගියාට පස්සේ වේදිකා නාට්‍යයේ නළුවෝ රංගපෑවට හැබැයි ෆ්ලෑෂ් ලයිට් එක ප්‍රධාන ගහන්නේ නළුවටයි නිලියටනේ ප්‍රධාන දෙන්නටනේ ගහන්නේ ලයිට් එක. ඒ දෙන්න යන පැත්තට තමයි ලයිට් එක ගහන්නේ. ප්‍රධාන නළුවයි නිලියයි යන පැත්තට ලයිට් එක ගහනවා වගේ දැන් මටත් උනේ මේක දැන් අර හද්ද ඇහුණත් මොන ඇහුණත් දැන් මං හොඳට දැන් ඇයි දැන් මට දැන් අපිට දවසක් කර දවසක් කමටහන් සුද්ධ කරන්න දුටි අද කමටහන් සුද්ධ කළොත් අනිවාර්යයෙන්ම හෙට දේශනාවක් තියෙනවා අනිද්දාට තියෙන කමටහන් සුද්ධ කිරීම. ඒක දවසක් කර දවසක් හැමදාම ඉන්න හැමෝම මේ අපි මේ අනිවාර්යෙන් ප්‍රයිවට්ලි ගුරුවරයා හම්බෙලා පෞද්ගලිකව කමටහන් සුද්ධ කරන්න ඕනේ. දැන් එතකොට විනාඩි 10ක් විතර දෙනවා අපිට. විනාඩි 10ක් විතර ගොඩක් දෙන්නේ නැහැ. විනාඩි 10ක් ගුරුවරයාත් එක්ක පෞද්ගලිකව අරම්මනන්නේ මේ තමන්ගේ කර්මස්ථානේ තමයි කියන්නේ කොහොමද කමටහන වැඩුණේ කියලා. දැන් මට දැන් ආනාපාන සතියේ තොරතුරු තව කියන්න මදි කිව්වා. තව මේකේ තොරතුරු කියන්න කියලා. දැන් එතකොට දැන් මට වැඩේ දිරි දැන් තොරතුරු හෙට කියන්නත් එපා කොහොම හරි. ඒ තොරතුරු කියන්නේ වෙනේ පිස්සු කියලා ඉන්නත් බෑ මනෝක ගහ ඉන්නත් බෑ. මේක හොඳට දැන් ලං කරලා බලන්න ඕනේ. තව ලං කරනවා. හැබැයි ඒතර මට තේරුණා ඒක දැන් අර කලබලයකින් නෙමෙයි බොහොම හොඳට දැන් බලාගෙන ඉන්නවා. දැන් හිට කමටහන් සුද්ධ කරද්දී මොනවා හරි අලුත් දෙයක් කියන්න එපා.
පොතේ ඒවා කියවලා කියන්නත් බෑ. මොකද ඒ ගුරුවරයාට තේරෙනවා මේ ගාම පොත කියවන්නේ කියලා. අත්දැකීමක් නෙමෙයි මේ පොතක් බලන් ඇවිල්ලා පොතේ තිබ්බේවා කියනකොට පොතේ තිබ්බ විදිහට නෙමෙයි ඔය අත්දැකීම් නෙන්නේ අපිට. ඉතින් එතකොට පොතේ තිබ්බට වඩා අත්දැකීම් වෙනස් වෙද්දී දැන් මම මේක බලාගෙන ඉද්දි මට තේරුණා දැන් අර එන්නේ දැන් අර මට පේන්න ගත්තා එක හුස්ම රැල්ලක් කිව්වට එකක් නෑ මෙතන. මෙන්න කැඩි යන 20ක් විතර තියෙනවා. ආයේ අපි නිකන් හුස්ම හෙලනවා කිව්වට මේක සූම් කරන්න තේරෙනවා අම්මට සිරියකොට මේකේ ප්‍රාශ්වාස යලි වෙන බර ගානක් තියෙනවනේ. මං හිතන් හිටියේ මේ නිකන් මෙහෙම ගන්නවා මෙහෙම හෙලනවා එකක් ඇත්තේ කියලා. එකක් ඇත්තේ කියලා මං හිතන් හිටියේ. පස්සේ දැන් මට තේරුණා කම දැන් මේක අර දැන් ගොඩාක් තොරතුරු හොයන්න ගියාට පස්සේ මෙන්න මේක ඇතුලේ එන්න කෝටියක් සිද්ධි තියෙනවා. මේක ඇතුලේ එන්න තොරතුරු ගොඩයි. ඒ වගේම එක වම් එපා එකට වඩා නාස්පුඩු නාය දකුණු නාස්පුඩි යන තොරතුරු වෙනස් තියෙනවා. ඒ කියන්නේ මට පේනවා එකකින්මයි හුස්ම ගන්නෙත් කියලා. ඒ වගේම ඇතුල් වීම වලට පිටත් වීම වෙනස් මෙන්න මේ වගේ තොරතුරු ගොඩාක් මෙන්න මේ තොරතුරු වාර්තා කරන්න කිව්වා. මට තේරුණා මේ තොරතුරු වාර්තා කරගන්න යද්දී මේකෙන් ආපු වාසිය තමයි දැන් හිත වෙන කොහෙටවත් යන්නේ නැහැ. එයි දැන් හිතට වැඩක් තියෙනවනේ හිතට මොකක් හරි කරන්න ජොබ් එක ගන්නවනේ දැන් ජොබ් එකක් හම්බෙලානේ තියෙන්නේ. දැන් ජොබ් එක තමයි මේකේ ගොඩාක් මේක හොඳට ફોකස් කරලා හොඳට දැන් ඒක මේකේ තොරතුරු හොයනගෙන හිතනවා නෙමෙයි මේ කල්පනා කර හින්දා නෙමෙයි හොඳට අවධානය තියාගෙන zoom කරනවා. zoom කරන්නේ අර අවධානය හොඳට ඒකට යොමු වෙද්දි හිත ඒකට zoom වෙන ගතියක් තියෙනවා. එන්න zoom කර දැන් අපිට ඕනෙම දෙයක් බලන්නකො හොඳට ෆෝන් එකෙන් ෆොටෝ එක zoom කරන්න ඒකේ තව විස්තර ගොඩක් පේනවනේ අර මලක් ගත්තත් කඳක් ගත්තත් ඒකේ තව තේනවනේ හැඩතල ගොඩක් තියෙනවනේ. මේ වගේ දැන් මේ ආනාපාන සතිය zoom කරගෙන යද්දී මට තේරෙන්න පටන් ගත්තා මෙන්න මේ වගේ ගොඩාක් මේකේ තියෙනවා විස්තර. එතකොට තේරෙනවා ටික මේ සිතයි අරමුණයි නිකන් එකට යා වෙනවා වගේ. දැන් මම සිහියෙන් බලාගෙන ඉන්නවා දැන් සිහියයි අර අත්දැකීම අතර මම යනවා වගේ නිකන් ඒ ස්වභාව දෙක නිකන් එකක් වෙන්න කියන්නේ ලං වෙනවා ගොඩාක් ලං වෙනවා. ගොඩාක් ලං වෙන්න විනාඩි 20ක් 30ක් යනකම් වෙන මොකක්වත් මතක නැහැ නිකන්. අනම්මනම් මොකක්වත් නැහැ අරකටම මෙහෙම ගොඩාක් අසර යනවා. ආන්ගේ සිහියට සාපේක්ෂකව ඒ කර්මස්ථාන අධ්‍යක්ීමට සාපේක්ෂකව අර ලෝකේ අතහැරිලා ගිහිල්ලා. අර මතක, ගෙවල් දොරවල්, වටපිටාව ඒවා ඔක්කොම අමතක වෙලා ගිහිල්ලා දැන් හොඳට තමන්ගේ හිත රිංගනවා අර භාවනාවේ අධ්‍යක්ීම් වලට. අර ආනාපාන සති භාවනාවේ තියෙන එක්ස්පීරියන්ස් වලට අධ්‍යක්ීම් වලට ගොඩාක් මේ අසර ගිහිලා තියෙන්නේ. ඒක මට උනේ අර ගොඩක් අර කමටහන් සුද්ධ කරන්න කියන හින්දා. එතකොට තමයි යෝක අර හැමදාම තොරතුරු දෙන්න ඕනේ හින්දා zoom වෙන්න ඊට පස්සේ දැන් ඔහොම කරගෙන යද්දී මෙන්න මෙතනදී ඊට පස්සේ එන පොයින්ට් එකක් තමයි දැන් අපිට ඊට පස්සේ ටිකක් ඕක හොඳට ඕකේ සිත එකක වුණාම දැන් අර එහෙ මෙහෙ දුවන නලියන සිත මට එච්චර අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඕකේ. මොකද අර සද්ද සිතුවිලි මොනවා තිබ්බත් මම අර මගේ මූල කර්මස්ථානේ තොරතුරු ගන්නවා. ඒකට මෙහෙම හොඳට ફોකස් වෙන්න පටන් ගන්නවා. ફોකස් වෙලා ඕක බලාගෙන ඉද්දී තමන්ට තේරෙන්න ගන්නවා සිත හොඳට දැන් ඒකෙම තොරතුරු ਵਿਚාරය කියන්නේ එක. ඒ කියන්නේ දැන් හොඳට ਵਿਚාරය කරනවා. ඒ අරමුණේමයි සැරිසරන්නේ හිත. ඒකට අපි කියනවා ਵਿਚාර කරනවා කියලා. විතක්ක ਵਿਚාර කියලා අපි මේ දවස් දෙකේ කතා කළේ. ඒ ආනාපාන සති අරමුණම නැවත ඒකටම යොමු වෙනවා. ඒකෙම තව ඇසුරු වෙමින් තව අලගිය මුලගිය තොරතුරු විස්තර තව හොඳට දැනෙන්න ගන්නවා. විතක්ක ਵਿਚාරය එන්න ගන්නවා. ඒ විතක්ක ਵਿਚාර ඇවිල්ලා ඊට පස්සේ
මෙහෙම බලාගෙන යද්දි මේක හරහාම මේ ඊට පස්සේ අර ලෝකයේ අමතක වෙලා අමනසිකාර වෙලා අතහැරිලා ගිහිල්ලා මේකට මෙහෙම ફોકસ කරන් යන්න ඇතුළට මේ හුස්ම කියන අත්දැකීම මේ ලං වෙලා බලන්න මේක හරිම ප්‍රීතියක් බියුටිෆුල් බ්‍රීතින් එකක් හරිම ලස්සන සුස්මක් එන්න අර අපහසුතාව ඔක්කොම අයින් වෙලා මේ මස්පිඩු පවා රිලැක්ස් වෙලා ගිහිල්ලා හරිම මේ සැහැල්ලු වීමකට හරි ප්‍රීතිමත් භාවයකට එන්න ගන්න. ඉතින් හරිම ප්‍රීතියක්. ඒතර භාවනා කරන්න ආස හිතෙනවා. මොකද භාවනා කරන්න ගියාම අර භාවනාවේ ඇතුළට යන්න මුළු ලෝකෙම අමතක වෙලා ගිහිල්ලා මුළු ලෝකේ කියන සංඥා පද්ධතිය අතහැරලා ගිහිල්ලා අර අත්දැකීමටම රිංගනවා. ඒ අත්දැකීම හරහාම අපිට ප්‍රීතිය එන්න පටන් ගන්නවා. ඒ අත්දැකීම හරහාම ප්‍රීතිය එනවත් එක්කම අපිට තේරෙනවා ටික ඊට පස්සේ මේ ඉදුම් හිටුම් වල පහසුවක් දැනෙන්න ගන්න. මේ වාඩි වෙලා ඉන්න එක දැන් මෙහෙම වාඩි වෙලා ඉන්න එක හරි පහසුයි වගේ. ඒ කියන්නේ ශරීරයක් දැනෙන්නේ නැහැ වගේ අඩුවෙන් කියන්නේ ශරීරයේම සුඛයක් වෙන්න ගන්නවා, සැහැල්ලුවක් වෙන්න ගන්නවා. මම හිතන්නේ මේ අත්දැකීම් දැන් ඔබට ඇවිල්ලා ඇති. දැන් ඉතින් භාවනා දිගට කරපු අයට මම මේ කියන අත්දැකීම් මේ මහා අමුතු මැජික් මොනවත් නෙමෙයි. ඉතින් මේ গুপ্ত දෙයක්ුත් නෙමෙයි. මම හිතන්නේ මෙතන ඉන්න සෑහෙන දෙනෙක්ට මම මේ කියන අත්දැකීම් ලැබලා ඇති. දිගට මේ වැඩේ කරගෙන යන හින්දා. ඉතින් එතකොට දැන් මෙහෙම දිගට මෙහෙම කරගෙන යද්දී මේ කියන ආනාපාන සතිය අධ්‍යක්ීම හරහා අපිට මේ ප්‍රීතිය ඒක බුදුහාමුදුරුවෝ පවා හැබැයි දේශනා කළා තියෙනවා පැහැදිලිවම ආනාපාන සති සූත්‍රයේ කියනවා ප්‍රීති පරිසංවේදී අසසිස්සාමීති සික්කති ප්‍රීති පරිසංවේදී පසසිස්සාමීති පිසික්කති සුඛ පරිසංවේදී අසසිස්සාමීති සික්කති සුඛ පරිසංවේදී පසසිස්සාමීති සික්කති කියලා බුදුහාමුදුරුවෝ පවා දේශනා කරනවා මේක කරගෙන යද්දී එන්නේ ආනාපාන සතිය අරමුණ බලාගෙන අරමුණ සියුම් වෙන්න ගන්නවා. හැබැයි අරමුණ සියුම් වෙන්න මේ කියන්නේ කාය සංකාර ටික ගෙවෙන්න ගන්නවා. පසම්බනේ වෙන්න පටන් ගන්නවා. හැබැයි ඒ එක්කම ඒ හරහාම අර ප්‍රීතිය අර සුඛය මතුවෙන්න පටන් ගන්නවා. ඒ ප්‍රීතිය හා සුඛය මතුවෙන්න අරගත්තට පස්සේ එයා තව ටිකක් භාවනා කරන් ගියා කියන්නකෝ අපි. තව ටිකක් එක දිගට දැන් එයාට ප්‍රීතිය ආව සුඛේ තියෙනවා. සිත දැන් හොඳට අර අරමුණේ කිඳා බහින ගතියක් තියෙනවා. නිකන් අර ගෑරූප්පකින් අලයකට යනවා වගේ මේව හිත හොඳට බහිනවා ඇතුළට. ගෑරූප්පකින් අලයකට අයිනවා වගේ මේව හොඳට බැහැගෙන යද්දී ඊට පස්සේ අපිට තේරෙන්න ගන්නවා අපේ මේ සිත දැන් අර ඉස්සර වගේ අර පිස්සු හැදිච්ච වඳුරු ගතිය නැති වෙන්න ගන්නවා. අපිට තේරෙන්න ගන්නවා අර පිස්සු හැදිච්ච රිල වගේ තිබ්බ ඒ ගතිය ගෙවිලා අපිට තේරෙන්න බලන් ගන්නවා මේ හිත මේ ඇතුළට නැමිලා තියෙන ගතිය. කියන්නේ මේ අභ්‍යන්තරයට හැරිලා තියෙන ගතිය. ඒ කියන්නේ අර හිත නිකන් අර ඒක මට තේරෙන්නේ මෙන්න මෙහෙම අත්දැකීමක් ඕකදී දැනෙන්නේ අත්දැකීම මොන වගේද මං කියන්නම් අපිට තේරෙන්න ගන්නවා දැන් අපේ හිත වැඩිපුර ආස නැහැ එහෙම රූප බලන්න යන්න. ඒ කියන්නේ එහෙම ඉස්සරේම බෑනේ. ඉස්සර මෙහෙම ඉන්නවා කියන්නේ නිකන් හරි මොකක් හරි ප්ලෑන් එකක් කරම එළියට යන්න. මොකක් හරි නිකන් ඔළුවට එනවා පොඩ්ඩක් නාලා කරලා එන්න ට්‍රිප් එකක් ගිහිල්ලා එන්න බලලා එන්න කොහේ හරි නිකන් අර අර්ථයක් නැතුව කිසිම තේරුමක් නැහැ ඇති ලොකු අවශ්‍යතාවයක් නැහැ නිකන් හරි නිකන් ඔය ගෙදර ගිහිල්ලා එන්න බලලා එන්න නිකන් ඔය වගේ නිකන් අර එනවා දැන් අර ඇතුළට හැරෙන්න ගත්තට පස්සේ අර ආස හිතෙන්නේ යන්න අර යන්න අවශ්‍යම දෙයකට යනවා හැරෙන්න කතා කරන්න අවශ්‍යම වුණොත් වචනයක් කතා කරනවා ඇරෙන්න එයාට තේරෙනවා මේ කතා කරනවා කියන්නේ කොච්චර ශක්ති නාස්ති කිරිල්ලක්ද කියලා. මම දන්නේ මේ ඔබට ওই භාවනාවේ සෙට් වුණාට පස්සේ ඒක හරි කතා කරන්න හිතෙන්නේ
හැබැයි දැන් මේක මං කියන්නේ කතා කරලා භාවනාව කරන්නේ නැතිඳ දන්නෙත් නැහැ. භාවනා කරන් යද්දී උතුම විදියට කියන්නේ හිතෙන්නේ කායකවත් මොකක්දෝ එකක් වෙනවා භාවනා කරගෙන කියලා භාවනාව සෙට් වුණාට පස්සේ ඇතුළට හැරුණාට පස්සේ මුකාක් හරි කරලා බලන්නේ මේ නිකම් පාරේ යන ගියත් ඒකත් මොකවර කතා කරනවානේ සක්මන් කලේ නැතත් සක්මන වගේ යනවා. ඒතකොට කතා කරන්නේ හරි ආමුදුරෝ දැන් නම් මේ සක්මනිත් කට්ටිය කතා කරන්න පටන් ගන්න තියෙන්නේ. දැන් මාර වැඩක් මට වෙලා තියෙන්නේ. සක්මනිත් දැන් අර මම එක්කෙනෙක් දෙන්නෙක් කතා කරලා දැන් හොගාලා සක්මනිත් තියෙනවා. දැන් ඒකේ එළියට බහින්නෙත් නැතුව ඉන්න වෙනවා. තොරව ආගෙන ඉන්න වෙනවා. මොකද එළියට කවුරු හරි එලා මොකක් හරි එකක් හම්බ වෙනවා කයි කතාවකට. කොහොම හරි මම බලනවා එහෙන් කවුරු හරි කට්ටිය දැකිදි මෙහෙන් ඇංගිලා යන්න. කොහෙන් හරි මාට්ටු වෙනවා. කොහෙන් හරි අවුලා යනවා. එතකොට ආන්ගේ වගේ අර හිත භාවනා කරගෙන යද්දී අපිට තේරෙනවා අපේ ඇතුලෙන් එහෙම ලොකු මේ ආස හිතෙන්නේ නැහැ කතාවේ. තරහකට නෙවෙයි. තරහක එහෙම අමනාපයකට නෙමෙයි අර ඇතුළට හැරෙනවා මේ හිත. ඒ හිත ඇතුළට හැරුණාම ඒ කියන්නේ අර යායේ නිහඬත්වයේ මිහිරක ඉන්නේ. ඒ නිශ්ශබ්ද භාවයේ මිහිර එක්ස්පීරියන්ස් වෙමින් ඉන්නේ යාට. මිහිර කිව්වට එහෙම මේ අර සින්දුවක් අහනා වගේ එකක් නෙමෙයි. හැබැයි නිහඬත්වයට කැමැත්තක් තියෙනවා ඇතුළ. ඒ කියන්නේ අර රූප පස්සේ යන්න එළියට යන්න කතා කර ඉන්න කවුරුහවත් කියන්නේ පොඩි උදව්වක් කරන්න බෑ එහෙනම් සියා මොකද්ද හඳුර ඕන එකක් කියන්නේ පොඩ යන්න බැරිද කියලා කියන්නේ. ඔක තමයි කරන්න තියෙන ලොකුම උදව්ව තමයි පොඩ යන්නකෝ. එන්නේ ඒ වගේ හිත නිකන් අර රිදෙනවා අනිත් පැත්තට ඒක. ඒ වුණාට නිකන් කියන්න දෙනවා පොඩක් යන්න බැරිද පොඩ්ඩක්. ඒ අර එතකොට ඉතින් අර ඔය good morning කතා good night කතා පිස්සු කියලා හිතෙන්න පටන් ගන්න. මොකටද යකෝ මේ සීයෙන් යන ගමන් පාට good morning. දැන් නම් මෙහි අය කියන්නේ අර අලුතෙන් කට්ටිය ඔය දන්නේ නැති අය සමහර අය හඳුර good morning කියලාගෙන යනවා. නියඩව යනවා ඉතින්. ඒ කියන්නේ මොකද good morning කියලා හරි කාණ්ඩ ඕනේ නිශ්ශබ්ද භාවය. සුබෝදෑසනක් සුබද තෙරුවන් තරණයි හරි මොනවා හරි කී වචන කී තෙරුවන් සරණයි සුබෝදෑසනක් හරි සුබ රාත්‍රියක් හරි මොනවා හරි කියලා මේක කඩන්න හිතෙනවා. කඩා ගන්න. අපිට දෙනවා එහෙම ඕනේ නැහැ. පුළුවන් තරම් අපි තරහක් නැහැ කායකවත්. හැබැයි අපි නියටයි. තම තමන්ගේ වැඩ හරිම නිශ්ශබ්දව හරිම නිහඬව ඉන්නවා. අපිට ඒ මම මේ කියන කතාව මෙහෙමයි. මම මේ කියන කතාව භාවනාව හරියන්න ඕනේ. නැත්තම් ආස කවුරු හරි අල්ලගෙන කතා කරන්නේ. ඊ බලන්නකො එහෙම යන්නේ. වැඩිපුර භාවනා කරන්නේ නැති අයනේ කයි අල්ලගෙන බලන්න හොඳට තැන් වල කතා කර ඉන්නේ. ඒ කියන්නේ යාලා කරන්නේ නැති කට්ටිය. යාලගේ ඇතුළේ අභ්‍යන්තරයේ විවේකීව ඉන්නේ නැහැ. යාලට කවුරු හරි ඕනේ අල්ලගෙන අර ඇතුළේ ප්‍රපංච එළියට දාගන්න. අර අභ්‍යන්තර කතාව එළියට දාගන්න. යාලා පීඩනයක ඉන්නේ. ඇතුළට හැරුණාට පස්සේ හිත ස්වභාවිකව භාවනා කරගෙන යද්දී හරිම මේ ස්වභාවික නිහඬ බවක් එනවා. ධර්මයේ උනත් අවශ්‍ය වෙලාවෙ කතා කරනවා, බණ කියන වෙලාවෙදි කතා කරනවා, ධර්ම සාකච්ඡාව කරනලා කතා කරනවා. ඉතින් එහාට කතා කර ඉන්න බව වැඩි හිත දෙන්නේ නැහැ. නිශ්ශබ්දව ඉන්නමයි කැමති. හැබැයි ධර්ම සාකච්ඡා වෙලාවෙ කතා කරනවා. වැඩේ තියෙන්නේ අපිට මෙහි කමටහන් සුද්ධ කරද්දී කවුරුත් නැහැ සුද්ධ කරගන්න. අනිත් වෙලාවේ මාර කතා. දැන් කමටහන් සුද්ධ කිරීමේ අවස්ථාව කිව්වම අරිය අමාරුවෙන් බලෙන් ඇදලා ඔයා සුද්ධ කරන්න කියලා ගන්න ඕන. ඒක උරුත් කඩක් එල්ලෙන්නේ. ඒක තමයි කමටහන් සුද්ධ කරලා ඕන තරම් කතා කරලා කිසි කමක් නැහැ. ඒක තමයි කතා කරන වෙලාව වෙන වෙලාව අපි නිශ්ශබ්ද කාගේවත් වැඩකුත් නැහැ. කාගේවත් දේවල් කතා කරන්න යන්නේ නැහැ. ආගියතරු කොහෙද කියලාවත්. එතකොට ඔන්න ඔය විදිහට අර මං කියන්නේ භාවනා කරගෙන භාවනාවේ සුඛය ප්‍රීතිය එන්න අපිව අර ඇතුළට හැරෙන ගතියක් එනවා අපේ. එතනින් තමයි තේරෙන්නේ උන්ට භාවනාව වැඩිලා දැන් තියෙන්නේ මේ දවස්වල කියලා. භාවනාව සෙට් වෙලා තියෙන්නේ. භාවනාව වැඩිලා තියෙන්නේ. හරිය නිකන් අර සමහර ඩ්‍රග් ගහුවාම කට්ටිය කතා කරන්න ආසලනේ පැත්ත ගිහලා හඳ බලන් ඉන්නේ. ඒ වගේ හරි ආස පැත්තකට වෙලා නිශ්ශබ්දව ඉන්න. පැත්තකට වෙලා නිහඬව ඉන්න.
ඕන තරම් වෙලා නිශ්ශබ්දව කඳුරට ගිහලා කන්ද දිහා බලාගෙන ඉන්න පුළුවන්. වැඩේ තියෙන්නේ නින්ද අමාරුනේ කවුරු හරි කුඩල්ලෙක් ඇවිල්ලා එළිනවා. උවහන්සේ මොකද හිතන්නේ කන්ද ගැන කියලා අහන්න හරි. කක්කරි එකෙක් ඇවිල්ලා ඒක ඉතින් බලන්න බෑ. මොකද ප්‍රපංචයක් කරන්න ඕනේ. ප්‍රපංචයක් කරන්න ඕනේ. මොකද හිතෙන්නේ අරකද මේකද? ඒරට ඉතින් බැලලා වැඩකුත් නැහැ. මොකද ඒක ආධුනික කෙනෙක්ට තේරෙන්නේ නැහැ නේ. යාට එහෙම එක්ස්පීරියන්ස් එකක් නැහැ නේ. මේ භාවනා කරගෙන යද්දී අපි අතර තියෙන මේ නිහඬ බව තරහකින් නෙමේ උපරිම කල්යාණ මිත්‍රත්වය. අර යාගිට ඒ හිස් බව දරන්න බැරි හින්දා යාගේ ඇතුළ ප්‍රපංච කරනවා. යාට ඕනේ කවුරු හරි නිකන් ප්‍රකාශ කරන්න කෙනෙක්, කතා කරන්න කෙනෙක්, අදහස් නලියනවානේ. අර එතකොට ඒක අපි යාට බයින්න හොඳ නැහැ. මොකද ඉතින් යාගේ තාම අත්දැකීම් ආදී භාවනා ජීවිතේ එක්ස්පීරියන්ස් මදි. ඉතින් එතකොට යාට වචනයක් දෙයක් කියලා ෂේප් කරලා දාන්න ඕන. ඉතින් ඔන්න ඔය විදිහට අපි අර ඇතුළට හැරෙන්න ගත්තට පස්සේ එතකොට අපිට මෙන්න මෙහෙමයි දැන් ඒකේ කියන්නේ ඒ ඇතුළට හැරිලා තව යන්න අපිට අර මේ භූමිකාවල් හරහා මිනිස්සුන්ව පේන්නේ නැතුව ඒ හැම කෙනෙක්ම අර අවදිය කියන ස්වභාවය තුලින් දැනෙන්න ගන්නවා අපිට. අපි භාවනා කරලා අපේ අභ්‍යන්තර ඒකාග්‍රතාවයක්, අපේ අභ්‍යන්තර අවදියක් තියෙනවානේ, සාමකාමී ස්වභාවයක්. ආන්ගේ ස්වභාවයෙන් අපිට මේ හැම කෙනෙක්ම දැනෙන්න ගන්න. ඒතර හැම කෙනෙක්ම දැන. ඒකින් කියන්නේ මේ අම්මා අඳුර ගන්න බෑ, තාත්තා අඳුර ගන්න බෑ කියන එක නෙමෙයි. අම්මා ලෙස දන්නවා, තාත්තා කියලා දන්නවා. හැබැයි ඒ හැම කෙනෙක්ටම අර අභ්‍යන්තර අවදිය හරහා තමයි ඒ හැම කෙනාම දැනෙන්නේ. ඒ හැම කෙනාම අභ්‍යන්තර අවදිය හරහා දැනෙද්දී හරීම මේ ඒ කියන්නේ ඒ අවදි ස්වභාවයේම තියෙන්නේ, ඒ අවදියේම තියෙන්නේ ඒ මිනිස්යාව කිසිම දේ වෙලාවක ජජ් වෙන්නේ නැහැ. කිසිම වෙලාවක ඒ මිනිස්යාව ජජ් වීමක් ඒ මිනිස්යාට දැන් අදත් මං කාට හරි කිව්වා. ඒ කියන්නේ අර කාගේද ෆොටෝ එකක් ගිහිල්ලා මටත් එවුවා. මං කිව්වා ඉතින් ඇයි මේ ෆොටෝ යවන්නේ? ඒක තව මිනිස්සෙක්ගේ ඒ කියන්නේ අපි හරි බුද්ධම විදියට තව කෙනෙක්ට හින්ට් එකක් විදවිල්ලක් තියෙනවා නම් ෂෙයා කරනවා. මෙහෙම කරා අපි කවුරුත් මෙහා මෙච්චර භාවනා කරනවා කියලා පෝස්ට් එකක් ෂෙයා කරන්නේ නැහැ. කියන්නේ අපි ඉන්නේ මමත්වයෙන් ඉන්න මනසවල් හරිම වෛරක්කාරී මනසවල් ඒවා. ඒ කියන්නේ මමත්වයෙන් යුක්ත මනසවල් පීඩනේ තමයි දකින්න ආස, පෙලෙනවා දකින්න ආස, පීඩණයටපත් වෙනවා දකින්න ආස. කියන්නේ තව කෙනෙක්ට විනාශ වෙනවා, කෙලවෙනවා. ඒක හරි මේ කියන්නේ අර මමත්වයෙන් යුක්ත මනස් හැම වෙලෙම මිනිස්සුන්ව සැකෙන් බලන්න පටන් ගන්නවා. හැම වෙලෙම තව කෙනෙක්ට හරි ගියාට වඩා ආසයි ඊමුට කෙලවෙලා ගිහිල්ලා කොයිට හරි ගිහිල්ලා දැන ගන්නවට. ඒක සියුම් විදියට විඳින බවක් තියෙනවා. ඒ කියන්නේ ඒ වගේ මේ අර තව මිනිස්සෙක්ගේ අසරණකම, තව මිනිස්සෙක්ගේ පීඩණයටපත් වීම. ඒ කියන්නේ දැන් හිතන්නකෝ දැන් කවුරු හරි මෙහෙ නිකන් ලොකු සීන් එකේ ඉන්නවා. මට මුකුත් කරගන්න බැයි නම් හැබැයි උඩ කොහෙන් හරි වැදිලා නම් හරි මට ඌ නිකන් ලොකු මටත් පොරක් වගේ හිටියේ මේක හරිනේ දැන්. ආන් ඒ වගේ අර සියුම් විදියක මේ මමත්වයෙන් යුක්ත මනස එයාට වඩා පොරක්ට කෙලවෙලා තිනවා කියලා දැනගද්දි හරි සතුටක් දැනෙනවා. සියුම් වින්දනයක් ලබනවා. අර භාවනාවේ සතියට ගියාට පස්සේ අර මගේ අභ්‍යන්තර ඒකාග්‍රතාවයට ගියාට පස්සේ අභ්‍යන්තරික තැම්පත්කමට ගියාට පස්සේ ඒ තෙම්පත් භවයේ අමුතුවෙන් සමාව දීමක් නෙමෙයි හැම වෙලෙම සමාව දීලා තියෙන ඕනම ස්වභාවයක් පිළි අරගෙන ඉන්නේ. ඒකත් ස්වභාවය, ඒකාග්‍රතාව ස්වභාවය. ඒකයි ඔය භාවනාවේ සමාධිය හැදුනහම මහා අර සතිය හරහා ඒ ඒකාග්‍රතාවයේ පටම ධානා මට්ටම් වලට ගියාට පස්සේ
ඒ අපි හරීම මේ අපේ හැම පවා බලන්න ඕන ෆොටෝ එකක් ගහලා ඒ කාලවල හැමේ පවා ඒ මෘදු වෙන්න පටන් ගන්නවා. අපේ සිතිවිලි පැටර්න් එක, අපේ ශරීරය, මේ හැම දෙයක්ම හරීම අර තිබ්බර රළු ස්වභාව අයින් වෙලා ගිහිල්ලා අර තිබ්බ රෞද්‍ර ස්වභාවයන් අයින් වෙලා ගිහිල්ලා හරීම මේ ඒ සිහිය කියන්නේ සිහියේම ඒකාග්‍රතාවයේම ස්වභාවය තමයි මෛත්‍රිය, ආදරණීය ස්වභාවය. ඒක තමයි භාවනාවේ ස්වභාවය. ඉතින් භාවනාව කියලා කියන්නේ මේ මතුවෙන ප්‍රේමයට, ඒ මතුවෙන ආදරයට, ඒ කිසිම මිනිසෙක්ව ජස් නොවන ස්වභාවයට, එයාට අදාළ නැහැ. මං ඉස්සරහා එයාට තේරෙන්නේ නැහැ මිනි මරුවෙක්ද මෙයා වෙන කවුරු හරිද. එහෙම කිසිම දෙයක් දැනෙන්නේ නැහැ. මොකද එයාට හැම මිනිසෙක්ම දැනෙන්නේ අර අභ්‍යන්තර අවදිය හරහා. ඒ අවදිය හරහා තමයි ඒ අවදිය හරහා මතුවෙච්ච ප්‍රේමය හරහා දකිද්දී ඒ කියන්නේ මම දන්නවා මේ වෙලාවේ මේ මිනිස්සයා මට වංචාවක් කරනවා නම් මම ඒක දන්නවා. හැබැයි ප්‍රශ්නයක් නැහැ. ඒ මිනිස්සයා එන්නේ මේ වෙලාවේ මගේ බෙල්ල ගන්න නම් මම පිහිය තියලා තියෙනවා මේ මිනිස්සයාට. මොකද කරදරයක් වෙන්න ඕනේ නැහැ. එයා පිහියක් හොයන්න මෙන්න පිහිය තියෙනවා. මොකද ඒ තරම්ම මානුෂික ප්‍රේමයක් මතුවෙන්න පටන් ගන්නවා. මනුෂ්‍යත්වයක් එන්න ගන්නවා. ඒකයි කියන්නේ කවුරු හරි මේ ප්‍රැක්ටිස් එක කරගෙන යද්දී එන්න මේ ස්වභාවයේ මතුවෙන්නේ නැත්තම් එහෙනම් එයා සතිය වෙන්න බෑ ප්‍රැක්ටිස් කරලා තියෙන. එයා අනිවාර්යයෙන් මානසිකාර පැත්තක ඔය විතක්ක ගොඩක ගිහිල්ලා තියෙන්නේ. ධර්මයේ කියලා නිකන් විතර්ක ස්වභාවයක් විතරයි ඔළුවේ ඇවිල්ලා තියෙන්නේ. සතියවත් ඒකාග්‍රතාවයේවත් ධානය පැත්තටවත් ගිහිල්ලා නැහැ. හැබැයි අර බණ අහලා අර ඇනලයිස් කරන ගතිය තියෙන අර හොඳට බුද්ධිය තියලා තියෙන්නේ ගොඩාක් අර ඒක නිකන් ඇනලයිස් කිරීමේ ස්වභාවයක්. සියුම් අර විවිධ ගොඩාක් තීක්ෂණව විග්‍රහ කරගන්න ස්වභාවයක් තියෙන්නේ. අර ඒක තමයි ඒ ගතිය බුද්ධිමේ ස්වභාවය වැඩි වෙලා තියෙන්නේ. ඒ බුද්ධිමේ ස්වභාවය වැඩුණාම සමහරලාට හරි සෙල්ෆිෂ්. එයාලගේ එන්නෙම කෙලින්ම අර මම කියන ගතියටම තමයි. අර කෙලින්ම ආයේ මම නිවන් දකින්න වගේ ඔන්න වගේ මොකක් හරි එකක් එන්නේ. ඒ මොකද අර මනසේ තියෙන අර වේගවත් වැඩි චින්තන පැත්ත. හිතන ගතිය. ඒ හිතන ගතිය නරක දෙයක් නෙමෙයි. හැබැයි ඒක සතිය වෙන්නේ ඒකට පෝර වැටෙනවට වඩා එන්න ඒකාග්‍රතාවයේ පැත්තටයි පෝර වැටෙන්නේ. ඇනලයිස් එක ඉතින් ඕක ඉතින් අපි දැන් කොච්චර කාලයක් සංසාරේ තෝ ඇනලයිස් කර ඇති. ඇනලයිස් කළා ඔකේ කෙලවරක් නැහැ නේ. ඔක ඇනලයිස් කරනවා අන්තිමට දිගට ඇනලයිස් ඕව කියන්නේ දැනුම හොයනවා. දැනුම විග්‍රහ කර ඉන්නවා. ඒක නරක දෙයක් නෙමෙයි. ඒකිනුත් එන්න පුළුවන්. ඒකෙත් අවශ්‍ය කොටසක් තියෙනවා මේ කතාවට. හැබැයි ඒ ඇනලයිස් එක සයිලන්ට් එක වැඩි වෙන්න ඕන එහෙනම්. ඒ ඇනලයිස් එක හරහා ඒකාග්‍රතාවය ඇති වෙන්න ඕනේ. සතියට උපකාර වෙන්න ඕනේ එහෙනම් ඒ ඇනලයිස් එක. තව ඇනලයිස් වෙවි යනවනම් නතර වීමක් නැතුව කෙලවරක් නැතුව ඒකනම ඇබ්බැහි වෙලා ඇඩික්ෂන් එකක් එනවනම් නිකන් ඒක කෙලවරක් නැති විදිහට නිකන් හිතෙනවා කන්ට්‍රෝල් නැතුව අන්න ඒක නිසා සතිය වඩ아가න යද්දි මට දැනෙන්නේ සතිය වඩ아가න යන කෙනා ගියපු පාර හොඳට කියන්න පුළුවන්. මොකද සතිය වඩ아가න යද්දි හොඳට ඔය එක්ස්පීරියන්ස් ඔය මම මේ කියන විදිහට එයා එන්න අරමුණේ සියුම් වීමක් වෙන්න පටන් ගන්නවා. එන්න අර කිව්වගේ ප්‍රීතිය, සුඛය, ඒකාග්‍රතාවයේ පැත්තට බර වෙන ගතියක් එනවා. ඒ වගේම එයා මිනිස්සුන් කිසිම කෙනෙක්ව අර ජජ් වෙච්ච ගති, විනිශ්චය වෙච්ච ගති ඔක්කොම නැති වෙලා ගිහිල්ලා එයාට අර අවදිය හරහා ආපු ප්‍රේමණීය ස්වභාවයෙන් හැම කෙනෙක්ම දැනෙන්න පටන් ගන්නවා. කෙනා අදාළ නැහැ. අර මලක සුවඳක් වගේ. මලක තියෙන සුවඳක් වගේ මේ ස්වභාවයෙන් මෙයාට දැනෙන්න පටන් ගන්නවා මේ හැම දෙයක්ම.
ඒ ඉන්න කෙනා විශේෂයක් නෑ කවුද කියන එක. හැබැයි අර සුවඳ යන්නේ. අර වැඩේ තියෙන්නේ අර දුෂ්ට කෙනාට නිකන් අර එයාට වැඩිපුර අරයව දැනෙන්න ගන්නවා. ඒ කියන්නේ හොඳ මිනිසුන්ට වඩා පෞකාර ස්වභාවය මොකද එයාට ඒ තරම් සමාවක් දැනෙන්නේ නැහැනේ. කොහෙන්වත්. එතකොට යාට හිතෙනවා මෙයා මාර ආදරණීය කෙනෙක් කියලා. අරයාගේ එයාටත් එකයි අනිත් කෙනාටත් එකයි. දැන් අම්මා කෙනෙක්ගේ ආදරය ගත්තාම එයා අම්මා ගෙදර නසරානි ළමයාට තියෙන ආදරේම තමයි හොඳ එක්කෙනාට තියෙන්නේ. හැබැයි ගෙදරා හිතන්නේ හොඳ එක්කෙනා ගැන හිතන්නේ අම්මා අර නසරානි සහෝදරයා ගැනමනේ හැමදාම බැලුවේ කියලා නෑ. ඒ අර ආදරයේ ස්වභාවය අර අසරණ වැඩි තැනට උපකාර වෙනවා. හැබැයි ඒකෙන් අනිත් කෙනාව අතහැරෙනවා නෙමෙයි. ආන් ඔය වගේ ගතියක් මේ ඒකාග්‍රතාවයත් එක්ක අපේ ඇතුලේ මතුවෙන්න ගත්තාම මෙහෙම ස්වභාවයක් අන්න එතකොට නම් අපිට කියන්න පුළුවන් මෙයා යන පාර හරි බව වෙන විදියක් නැහැ. මොකද එකම විදිය මේ Taman යන පාර හරිද නැද්ද කියලා මනුෂ්‍යත්වයමයි. එන්න මනුස්සකම මනුෂ්‍යත්වයේ ಗುಣ වැඩි වෙන්න පටන් ගන්නවා. මනුෂ්‍යත්වයේ ಗುಣ ළඟ ඉන්න අයට වඩා ඒවා නිකන් අතින් අල්ලන්න පුළුවන් ලෙවල් එකට මේවා දැනෙන්න ගන්නවා. ඒ තරම්ම ඒකේ ඉෆෙක්ට් එක ඒකේ සුවඳ ඒකේ තියෙන ස්වභාව ඒ කියන්නේ අන්න එතනින් තමයි අර ඒක තේරෙන්නේ මෙයා මේ යන්නේ හරියට මේ අර ගුරුවරයා කියපු පාරේ. මෙයා මේ ආධ්‍යාත්මික මාර්ගේ හරිය මෙයා මේ අහපව් දැනුමකට අහු වෙලා අර දැනුම හෙවීමේ තණ්හාවක් නෙමෙයි මෙයාගේ අභ්‍යන්තරයේම තියෙන්නේ කියන්නේ ඇත්තටම එයා තුල තැම්පත් වෙවි යනවා ඇතුලේ. නිශ්ශබ්ද වේගනේ යනවා. එයාගේ ඇතුළාන්තයේ නිහඬ වේගන නිශ්ශබ්ද වේගනේ යද්දී මෙන්න මේ ස්වභාව ටික එයා තුලින් මතුවෙද්දී එයා එක්ක හරි ලේසි හැමෝටම ජීවත් වෙන්න හැම කෙනෙක්ම එයා එක්ක ජීවත් වෙන්න හරි ආසයි. ඒක තරම් මොකද ඒ තරම් මෙයා සරලයි. ඒ තරම් මෙයා තුල මනුෂ්‍යත්වයේ උතුරනවා. එයා කියන්නේ ගොලකත් මට භාවනා කරන්න බෑ. ඔයා කහින්න එපා. ඔයා ගොරවන්න එපා. ඔයා කෑ ගහන්න එපා. මොනවද කියන්නේ? එයාට කිසිම විදියකේ කිසි දෙයක් එක්ක ගැටණයක් එන්නේ නැහැ. ඇතුළේ ඒ තරම්ම අර ඒකාග්‍රතාවයේ වැඩි ඇද්දන්තරේ. මොකද ඒකාග්‍රතාවයේ තුලින්ම සතිය තුලින්ම මතුවෙන ආදරණීය ස්වභාවයේ මතුවෙද්දී අර ඕනම ස්වභාවයක් අර ආදරණීය ස්වභාවය තුල යකඩ ලුණු වතුරේ දිය වෙනවා වගේ මලකඩ යකඩ ලුණු වතුරේ දිය වෙනවා වගේ අර මේ ඇතුලේ මලකඩ අර ආදරණීය ඒකාග්‍රතාවයේ මත මෙහෙම දිය වෙන්න පටන් ගන්නවා ඇතුලේ. සම්පූර්ණ දිය වෙලා යන්න පටන් ගන්නවා අභ්‍යන්තරේ. මෙන්න මේ ස්වභාවයට කනෙක්ට් වුණාට පස්සේ දැන් අපි හතරවෙනි ධානය මට්ටමට හිත වැඩෙද්දී සම්පූර්ණ අරමුණ ගෙවිලම යන්න පටන් ගන්නවා. අර හුස්ම දිහා බලන් ඉඳලා දැන් ඔය ප්‍රීතිය ආවා සතුට ආවා හරි සැපයක් වුණා. තව භාවනාව කරගෙන යද්දි ඉස්සරහට එයාට තේරෙන්න ගන්නවා එන්න අර අරමුණ ගෙවිලා ගිහිල්ලා අරමුණත් එක්ක අරමුණ හුස්ම කය නොදෙනී යන මට්ටමටම භාවනාව දැන් ටික ගිහිල්ලා මෙන්න මේ නොදැනීම දැනෙන්නේ නැතුවම යන්න යන තැන සමහර යෝගාවචරයෝ මෙන්න මෙතෙන්ට බය වෙන්න පටන් ගන්නවා. මෙතෙන්ට බය වෙන්න හේතුව තමයි අර මෙතන මමයට ප්‍රතිෂ්ඨාවක් ලබන කෙනෙක්. මේ මමත්වයේ මොනවා හරි අරමුණක් එක්කනේ හැම වෙලෙම පවතින මේ මම කියලා වෙනම කෙනෙක් ඉන්නවා කියලා අඟවන ගතිය. ඒ අඟවන ස්වභාවය හැම වෙලෙම නිමිත්තක තියෙන්නේ. ඉතින් මේ නිමිත්තක් නැති වේගන යද්දි නිමිත්ත නැති වෙද්දි මෙයාට මේක මාර අමාරුයි ඉන්න. ඒ නිසා මෙයා මේකට මෙයාට පැවැත්ම නැහැ. අන්න එතකොට මෙයාගේ හිත මේ දැනෙන අරූපාවචර ස්වභාවයට කැමති නැති ගතියක් එනවා.
මේකේ ඉන්න ආස නැති ගතියක් වෙන එකනේ බුදු ඊ අපි අර මේ මම ඊයේ ටිකමයි තාම මේ විස්තර කරන් එන්නේ. ඒකයි බුදුරජාණන් වහන්සේ මෙන්න මෙතන කියලා මේ බලන්න ඔහුගේ ආධ්‍යාත්මයේ ශුන්්‍යතාවයේ මෙනෙහි කරනවා. නමුත් ආධ්‍යාත්මයේ ශුන්්‍යතාවයේ මෙනෙහි කරන ඔහු තුල ශුන්්‍යතාවයේ සිට බැස ගන්නෑ. පහදින්නේ පිහිටන්නේ නිදහස් වෙන්නේ නැහැ. පින්නත් ආනන්ද භික්ෂුව මේ තිබෙන්නා වූ ස්වභාවය ගැන මෙහෙමයි දැනගන්නේ. ආධ්‍යාත්මයේ ශුන්්‍යතාවයේ මෙනෙහි කරද්දී ආධ්‍යාත්මයේ මගේ ශුන්්‍යතාවය තුල මගේ සිත බැස ගන්නෑ නෙවෙයි. පහදින්නේ නැහැ නෙවෙයි. පිහිටන්නේ නැහැ නෙවෙයි. සිත නිදහස් වෙන්නේ නැහැ නෙවෙයි කියලා. එතකොට ඒ කරුණ පිළිබඳ භික්ෂුව නුවණින් දැනගන්නවා. බාහිර ශුන්්‍යතාවයේ මෙනෙහි කරනවා. ඒ කියන්නේ එතකොට අපි හොඳට තේරුම් ගන්න ඕනේ භාවනා කරගෙන ගිහිල්ලා භාවනා කරගෙන යද්දි මේ ඇතුලේ අර අරමුණු ඔක්කොම නිමිති අනිමිත්ත වෙලා සිත සම්පූර්ණ අරමුණකින් තොර වෙද්දී මෙතනදී ප්‍රශ්නේ වෙන්නේ දැන් මෙහෙම හිතන්න දැන් අපි ගත්තොත් එහෙම දැන් නීතිඥයෙක් ගත්තාම මහේස්ත්‍රාත් කෙනෙක් ගත්තාම බලන්න එයා ලොක්කා වගේ එනවනේ යා කියන උසාවි කර යා පුටුවේ වාඩි වෙන්න ඉද්දී ඔක්කොම නැගිටිනවනේ හැමෝම නැගිටලා යාට ගරු කරනවා. හැබැයි යා වාඩි වෙලා මෙහෙම කිව්වොත් එහෙම ස්වාමීනි අද කිසිම නඩුවක් නැහැ කියලා. ඒ මහේස්ත්‍රාත් තඹ දොයිතුකට වැඩක් නැහැ නේ යාව. දැන් ડોක්ටර් හෙන කෝට් එක ඇඳගෙන මේ නලාව දාගෙන ඉන හොස්පිටල් එකට කාර් එකක කියනවා මේ ලෙඩු නැහැ කියලා. එතකොට ඇත්තම ડોක්ටර් කියන නමෙන්වත් ඇති වැඩක් නැහැ ලෙඩෙක් නැත්තම් ලෙඩු ඉන්නේ හින්දානේ ડોක්ටර්. මිනිස්සු හොඳටම නිරෝගී නම් රටේ නඩු නැත්තම් මහේස්ත්‍රාත් කෙනෙක් වැඩක් නැහැ. එයාලා ලොක්ක වෙලා තියෙන මිනිස්සුගේ මිනිස්සුගේ ප්‍රශ්න මතින්නේදී ප්‍රශ්න නැත්තම් නඩුකාරයෝ මොකටද? ඒ මතින් එයාලා ලොකුකමක් හදාගෙන ඉන්නේ. අන්න ඔය විදියට අපිට හොඳට තේරෙනවා ඔය මමයාත් ඔය වගේ මමයා කියන ස්වභාවය මොනවා හරි ප්‍රශ්නයක් ඇති කරලා එයා මම මේ මොනවා හරි කරන්න ඕනේ මේක මගේ යුතුයකම කියලා එයා ලොකු වෙනවා. එයා අක්කා වෙනවා. එයා අයියා වෙනවා. ඒ ඉතින් මම මේකට මේ දෙයක් කරන්න ඕනේ මම මෙහෙම කරන්න ඕනේ මේවා හදන්න ඕනේ මේ සිස්ටම් නිර්මාණය කරන්න ඕනේ මේක මගේ යුතුයකම කියලා අර එතකොට පොඩි එනවනේ අර මමයට ගැම්මක්. දැන් ඉතින් භාවනා කරන් ගිහලා අන්තිමට බලාගෙන හිටපු අර මොනවද හොස් ගාලා ගියාට පස්සේ දැන් මොකද කරන්නේ මෝ? ආන්ගේ මුකුත් නොකර ඉන්න බැරි එකේ එතකොට උට පැවැත්මක් නැහැ. ඌ නිකාන් සිරිබිරිස වෙනවනේ. ඊට පස්සේ අර මහේස්ත්‍රාත්තුමත් තුමියත් අර නිකන් බෝක්කුවක් උඩ කොට කසමක් ගහන් ඉන්න කොල්ලෙක් වගේනේ. ඉතින් නඩු නැත්තම් එයාත් බෝක්කුවක් උඩ තමයි. ඒ කොල්ලෝ ටික ප්‍රශ්න දාගන්න නැත්තම් අන්න අරයටත් ඉතින් අර විසි වෙනසක් නැහැනේ. එතකොට අහන් ඔය වගේ දැන් මේ අර අරමුණු තිබ්බා අරම්මනන් හිතෙන හිතවිලි අනම්මනන් එක්ක මං එන්න ප්‍රශ්න දාගෙන මේ මගේ ප්‍රශ්න වලින් මං ගොඩ යන්න ඕනේ නැත්නම් මම මේවට හිත හයිය කරන් මුණ දෙන්න ඕනේ ඕන අභියෝගයට මං හයියෙන් ඉන්නවා කියලා හෙන පොර වගේ හිටියනේ ඇතුලේ මමයා. දැන් අර භාවනා කරන් ගිහිල්ලා ප්‍රශ්නයක් නැහැනේ මුකුත්ම නැහැ ඉවරයි. දැන් ඔප්පර දිරි බොල දැන් මොකද්ද තියෙන්නේ දැන්? අන්න එතකොට අන්න ඒකයි බුදුආර කියන්නේ. එතකොට මමයට වැඩ නැති වෙනවා. මමයට ක්‍රියා ජොබ් එකක් නැති වෙනවා. එතකොට හිතනවා නෑ දැන් මෙතන ගිහිලා මොකක් හරි ලොකු සිද්ධියක් ඇති මේක මෙනෙහි කරන්න ඕන එක. ඕන් ඊට පස්සේ සූත්‍ර පෙරලන්න ගන්න. ඒ මමයා වැඩක් හොයාගන්න එපා එක. උඩ තේරෙන්නේ නෑ මේ ඊට පස්සේ අරහෙන් සූත්‍ර හොයනවා මෙහෙන් ඩේටා හොයනවා අරහෙන් කරුණ හොයනවා. උඩ තේරෙන්නේ නෑ කාවද මේ ණයාට කිරිපොන්ලක් මේ කරන්න කියලා. මේ මැරිලා යන්න ගිහපු සර්පයා උට ආයේ කිරි දෙනවනේ. අර මැරිලා යන්න ගියපු සර්පයට ආයේ පෝෂණය කරනවානේ මේ මමයට ඩේටා දීලා දත්ත දීලා කරුණු දීලා මේ ඌ ටික හේබාලා උඩ කන්න නැතුව තව ටික ලාගෙන් මැරිලා යන්න තිබ්බේ. එහෙම ඩෙත් වෙන්න ඉවරයි මේ සිත. ඉතින් වැඩේ කියන්නේ අපිට ඕකට ආස නැහැනේ. ඕක ඒකයි බුදුහාර කියන්නේ මේ. ඔන්න ඕකයි කියන්නේ බුදුහාර ඔන්න දැන් තියෙන ලස්සනට බුදුහාර කියන්නේ මේ ශුන්්‍යතාවේ හිත පිහිටන්නේ නැහැ.
මොනවා හරි කරන්නම අහනවා. හාමුදුරු දැන් මෙතන මුකුත් කරන්න නැද්ද? උතන ඔච්චරද? ඉතින් දිගටම ඔච්චරද කියලා අහනවා තමයි. මුකුත්ම නැද්ද නිකන් පොඩ්ඩක් ඉස්සරහට නිකන් ජෑම් ටිකක්වත් බටර් ටිකක්වත් නිකන් තව මොකක් හරි නිකන් උදේවැය වගේ බලන්න දෙයක්වත් අඩුම සංස්කාරයන්ගේ දැන් මෙහෙ නවුලන්නේ නැහැ දැන් දන්නේ නැහැ උදේවැය සමහරක් අය මොකද මේ පංච උපාදාන උදේවැය දන්නේ නැහැ උදේවැය හොයන්න පටන් ගන්නවා ඒ පොත් කියවපු අය නැති අය ෆිල්ම් බලන්න කරේ මො උදේවැය දන්න කෙනා උදේවැය හරි බලන්න පොත ත්‍රිපිටකය කියනවා නැත්නම් ඒ ෆිල්ම් බලන්න පටන් ගන්නවා ඉතින් ඔන්න ඔය වගේ අමුතුම විකාරයක්. ඔක තමයි ওই බුදුහාර කියන්නේ ශුන්‍යතාවයේ පිහිටන්නේ නැහැ කියලා හිත. කැමති නැහැ. දැන් ඔක අර ඔහොම කිව්වම අපිට තේරෙනවන්නේ නැත්නම් අර සූත්‍රය කියන විදිහට අපිට තේරෙන්නේ මොකද්ද මේ කියලා. සරලව තේරෙනවා මේ මේකට එන්න ආස නැහැ භාවනාවට. ෆිල්ම් බලන්න හිතෙනවා. කාට හරි මැසේජ් කරන්න හිතෙනවා. කෝල් කර කර ඉන්න හිතෙනවා. නැත්නම් සාසනය හරි රකින්න හිතෙනවා. සාසනය රකින්නවා කියන්නේ මේ තව උදකලාවට යන එක කියලා විශ්වාස කරන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ අගය කරලා තියෙන්නේ මේක කියලා විශ්වාස කරන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ මේ සූත්‍රවල කියලා තියෙන්නේ මේ හුදකලාවය මේ අභ්‍යන්තර හුදකලාවය මේ හුදකලාවටම තව ඉන්න කියන එක. ඉන්න බෑනේ ඉතින්. ඒකයි ගෙදර ඒකයි බුදුහාමුදුරුවෝ කියන්නේ මේ පිහිටන්නේ. පිහිටන්නේ ආස නැහැ. හරි කම්මැලි කියනවා මුකුත් ඉතින් කරන්න දෙයක් නැහැ මගේ ජීවිතේ නිකන් කැලේ අනේ අපරාධ සමහර අය කියන හාමුදුරුවනේ අපේ ජීවිතේ නිකන් කැලේට පිපිච්ච ලස්සන මල්ද නේද කියලා අහනවා. පොඩ්ඩක් මේක නගරේ ගිහිල්ලා පිපුරොත් හොඳ නැද්ද? කාට හරි කඩා ගන්නවත් සුවඳ බලන්නවත් මේක නිකන් අපි ඔක්කොම දැන් නිකන් මේ කැලේක පිපිච්ච මල්ද අපි. හොඳම තාරුන්නේ අපේ. කියලා යන්නේ වගේ අපිට මොකද්ද දෙයක් මොනවා හරි කරන්න හිතෙනවා. කියන්නේ මොනවා හරි කරන්නමයි කියන්නේ. මොනවා හරි කරමින් නිස්සද්දව නිහඬව ඉඳහන් හැරිලා ඇතුළට මේ අභ්‍යන්තර ශුන්්‍යතාවය රසකරන්න මේ අභ්‍යන්තර ශූන්‍යතාවයේ බැහැස ගන්න ඊළඟට කරන්නේ ඊළඟට මොකද්ද ඊළඟට කියන්නේ හොයන්නේ නැතුව මොකද ඊළඟට කරන්න කියලා එකක් නැහැ ඕකෙම ඔය දැනිච්ච හුදකලාවෙම තව තැම්පත් වීමක් තියෙන්නේ ඕකෙම තව තැම්පත් වෙන්න තව පුද්ගලත්වයේ පණ අඩු වෙන්න ගන්නවා මමත්වයේ පණ ටික බිඳෙන්න ගන්නවා සහ හොඳට ඒක පේන්න ගන්නවා සිහියට අහු වෙන්න පටන් ගන්නවා ඒ වැඩ කරන විදිය මතුවෙන විදිය ඉතින් එතකොට මෙන්න මේ වගේ ගමනක් මේ ආධ්‍යාත්මික ජීවිතයේ දැන් බුදුහාමුදුරුවෝ මේ බලන්න මේ සූත්‍ර කියවද්දී අපිට තේරෙනවානේ උන්වහන්සේ අපිව හරවන්නේ දිශාවට බව. ආයික අපිට මේ හොඳට පැහැදිලි මේ දේශනා කියවද්දී. ඒකයි මම කිව්වේ භාවනා කරන්නත් ඕනේ මේ වගේ සූත්‍ර ඇහෙන්නත් ඕනේ. ඇහෙද්දි තමයි අපිට ලොකු විශ්වාසයක් එන්නේ. අනේ බුදුහාමුදුරුවෝ මේක මේ විදිහටම කියලා තියෙන බව. මේ විදිහටම බුදුජානන් වහන්සේ පවා ඉතින් අපි උන්වහන්සේවනේ සරණ යන්නේ. මේ මාර්ගයේනේ ප්‍රැක්ටිස් කරන්නේ. ඒකේ ඒ වාග්යතුන් වහන්සේ පවා මෙහෙම කියලා තියෙනවා විදිහට අපිට තේරෙනවා. ඉතින් අපි දන්නේ නැහැ දැන් මම මෙහෙම කිව්වට මේකමද බුදුහාරය කියෝ කියලා අපිට දැනෙනවානේ මේක වෙන්න ඇති කියලා. හැබැයි ඒකත් අපි මධ්‍යස්තව යනවා මේකමයි හරි අනිත් එක ඔක්කොම වැරදි කියන්නේ. හැබැයි අපිට දැනෙනවා මේ සූත්‍ර කියවද්දී අපේ අත්දැකීමුයි එක්ක බලද්දී මේකේ බුදුරජාණන් වහන්සේ පවා මේ එන්න පෙන්නලා තියෙන යම් හුදකලාවට හැරිලා. විවේකයේ පැත්තට හැරිලා. ඉතින් කොහොම හරි දැන් අපි මේක වඩාගෙන යද්දී අර ඇතුළ මේකට ආස නැහැ. ඇතුළ මේකට කැමති නැහැ. ඇතුළ නිකන් හිතන්නේ අපේ ජීවිත නිකන් ඔහේ දැන් නිකන් පාළු වුණා. අපේ ජීවිත දැන් අර නිකන් අර අපි අහලා තියෙන්නේ එහෙමනේ. අපිට ඔය අපි කියන්නේ මිනිසුත් කියන්නේ අපිට බැරි කාලේ අපි යනවා ගිහිල්ලා භාවනා කරන් ඉන්නවා. ඒ වගේ මිනිසුන්ගේ තියෙන අර නිකන් බැරි කාලේ අර එළිය සමාජෙත් තියෙන සමහර අය මටත් මතකයි අහනවා මහණෙන්න නගම මොකද්ද ඔයාලට මහණෙන්න තියෙන ප්‍රශ්නේ එක්ක බූට් එකක් ආවද නැත්නම් ගෙදර ප්‍රශ්නද මොකද ඔච්චර කලකිරුනේ ඉතින් කිව්වට තේරෙන්නේ නැහැ කලකිරිල්ලක් නෙමෙයි මොකද්ද ජොලියක් මේකේ තියෙනවා ඒ ජොලිය හැබැයි හැම එකාටම වදින්නේ දැන් බිව්වා කියලා හැම එකාටම සෙට් වෙන්නේ නැහනේ කට වේලෙනවයි සෙට් නැහැ ඒක බිව්වට පස්සේ මල්ලා කරදරයයි
මල්ල කරදරයි පෑයක් විතර මොකක්ද එකක් ඇඟ හිරි වැඩලා ගෙදිනවා එතනින් යාට කට පුරා වේලිලා වතුර බිබි දැන් මේ වතුර බිබි හිටියද ඒ වගේ අද දානේ ගත්ත දවස වතුර බොන්න නේද ඉතින් ඒකට අමාරුයි ඒ වගේ නුකුත් නැති තරමකට සැපයි එතකොට දැන් අහන් ඒ වගේ එන්න තේරෙනවා හැමෝටම බොන එක සෙට් වෙන්නේ නැහැ ඒ වගේ තමයි හැමෝටම මේ කතාව සෙට් වෙන්නේ නැහැ ඉතින් ඒක සෙට් වෙන මොකක්ද පිරිසක් ඉන්නවා මේ සෙට් එකක් ඉන්නවා ඒක වදින මේ පිස්සුව සෙට් වෙන අය ඒ කියන්නේ ඒක සෙට් එකක් ඒක පිස්සු සෙට් එකක් එන්න ඒක වදිනවා ඒ අස්සේ තියෙන අස්සේ තියෙන මේක දැනෙද්දි එතකොට එළියට හිතෙන්නේ මොකක් හරි ප්‍රශ්නයක්ද දන්නේ නැහැ මෙයාට මේ භාවනා මධ්‍යස්ථානයේ ගිහිල්ලා මේ දුක් විඳින්නේ අවුල් හින්දාද දන්නේ නැහැ අද තියෙන අවුලක් ඒ අවුල් හින්දාත් එන්න පුළුවන් දැන් සමහර කෙනෙක්ට ඉඳින්න පුළුවන් දැන් සමහර අයට කොහොම කළත් මේ එළිය සිස්ටම් එක සෙට් වෙන්නේ නැහැ ඒක ඉන්නකන් ડિප්‍රෙෂන්. හැබැයි ඒකේ හරි එන්න පුළුවන්. සමහර දැන් මගේ ජීවිතේ මට දෙන්නේ ඊට වඩා මේකේ එහෙම කලකිරෙනවට වඩා මේකේ මොකද්ද නිකන් එකක් තියෙනවා. හැබැයි ඒක මේ වාව් කියලා නටන එකක් නෙවෙයි. හැබැයි එන්නේ ඒක ඇතුළාන්තේ දැනෙන සැපයක්. ඇතුළාන්තේ දැනෙන සතුටක් අපිට. ඒක ලොකුකමක් නෙවෙයි. ඒකට අර මොනවා කළත් ඒ සතිය සෙට් වුණාට පස්සේ සෙල්ලම් කරනවා බෝල ගහන්න පුළුවන් නටන්න පුළුවන් ඒ මොනවා කළත් අර ඒව තුල අපේ හිත රැඳෙන්නේ නැති වෙනවා ඒව තුල අපේ ජීවිතේ රැඳෙන්නේ නැති වෙනවා එහෙනම් අපේ ජීවිතේ උගස් තියෙන්නේ නැහැ ඒ කිසි දෙයකට එතනින් එහා මොකද්ද කිසිවක් නැති දහමකටමයි අපේ හිත කියන්නේ එහෙම අල්ලගන්න කියලා දෙයක් පෙන්වන්න බෑ හැබැයි ඒ නොයල්වීම සැපයක් වෙනවා ඔය ඒ නොයැලෙන ගමනම සැනසෙල්ල සැපයක් වෙන්න දැනෙන්න ගන්න ඇතුලේ. අර ඒකට එතකොට එන්න ඒකට හැරෙන ගතියක් එනවා. අන්න ඒකයි බුදුහාර කියන්නේ ඔන්නක පොඩක් මෙනෙහි කරලා බලන්න. ඇයි මගේ හිත මේ හුදකලාවට ආස නැත්තේ එක ප්ලෑන් ගහන්නේ අර යන්න මෙහෙ යන්න. අර කියන්නේ ඒක හිතා ගන්න බෑ හිතනකොට සමහරක් කියන්නේ දැන් මේ භාවනා කරන්ගදී අර මං කිව්ව ළඟදී කියලා මේ කියලා මීට වඩා තාත්තා කිව්වා කියලා එන්න කියලා මේ ගෙදර ගියා නම් මීට වඩා රුවන්වැලි සෑයට කියලා පින්කම් කරගන්න පුළුවන් කියලා. යකඩු හිතන්නකො මේ උත්තම කුසලයේ මේ හිස් බව එක්ක ඉන්නකනේ භාවනා කුසලේ. ඒකට වඩා අර බාහිර එක දෙයක් එක කරනවා ලොකු පින්කම් කියලා කියනවනේ. ඉතින් එතකොට තමයි තියෙන්නේ මේ මනසවල් තියෙන්නේ කොයි වගේ තැනකද? මේ උත්තම කුසලය නිස්සබ්දව වාඩි වෙලා ඉන්න එක පහත් කරන හැටි ඒක නිකන් අයියෝ ඒක මොකද ඊට වඩා මේ වෙලාවේ මොකක් හරි බෙරයක් ගැහුවා නම් හරිනවා. ඒවා පහත් නෙමෙයි ඒවා හොඳයි. හොඳ වුණාට වඩා හොඳ දේ තියෙද්දි හැබැයි වඩා හොඳට හිත ආස නැහැ. ඒකනේ වැඩි. වඩා හොඳ වලට අරදියක් තියෙන්නේ. හොඳ කර කර ඉන්න ආසයි වඩා හොඳට යද්දි කම්මැලි වගේ නිකන් මුකටද වගේ අමුතු ස්වභාවයක් ඇතුලෙන් එනවා. අන්න ඒකට හිත පිහිටන්නේ නැති ගතියක් එනවා. ඒකට හිත පිහිටෙන්නේ නැති ගතියක් එනවා. ඒකයි බුදුහාමුදුරු කියන්නේ මේ අභ්‍යන්තර ශුන්‍යතාවයේ මේ කෙලෙස් සහගත හිත මේකට ආස නැහැ. මේක පාළුයි කම්මැලි කරන්න දෙයක් නැහැ කියලා අලුත් ප්ලෑන් ගහිලා මේ ටික මං කරලා එනවා අර ටික කරලා එනවා කියලා යන්න හිතෙනවා. මම මේක තේරුම් අරගෙන ඒතං සන්තං ඒතං ප්‍රණීතං යදිදං උපේක්ෂා මේ උපේක්ෂා සහගත හිස් බවම සැපයක්. මේකම ශාන්තයි මේකම ප්‍රණීතයි කියලා මෙනෙහි කරලා මේ අභ්‍යන්තර ශුන්්‍යතාවයේම හිටියා කියන්නකෝ වැඩි වෙලාවක්. මේ අතුලාන්තයේ දැනෙන හිස් භාවයේ තුලම තැම්පත් කළා කියමුකෝ අපි අතුලාන්තේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දැන් ඊට පස්සේ කියනවා මේ හිස් භාවයේ ඉන්න ගමම්ම මේ හිස් භාවයටත් සිත මෙහෙම ඉන්න ගමන් සමාලාට හිස් භාවයත් තණ්හා කරන්න ඉඩ තියෙනවා. හිස් භාවය කියලා ඉතින් අල්ල ගන්න දෙයක් නැහැ එන්න අල්ල ගන්න දෙයක් නැති වුණාට දැන් අර නිකන් අර බාහිර අරමුණු අර මං කිව්ව අර එළියට යන්න ආස හිතෙන්නේ නැහැ කතා කරන්න අන්නේ කළා අර ඒකට පොඩි ද්වේෂයක් එන්න ඉඩ තියෙනවා. අර එතකොට තමයි වෙන්නේ දැන් අර අභ්‍යන්තර හුදකලාව ඕනවට වඩා ඒකට ඇලිලා මනස. එතකොට දැන් අර සිතිවිලි වලට කැමති නෑ කායෙක්වත් කතා කරන්න ද්වේෂයක් එනවා. ඒක ඕව යනවා මේක. එතකොට තමයි තේරෙන්නේ තමන් අර ඇතුලාන්තයේ දැනෙන හිස්භාවයත් ශුන්්‍යතාවයක් විදිහට දැකලා නැහැ. ඒකත් යමක් දෙයක් විදිහට ග්‍රහණය වෙන්න ගිහිල්ලා ඇතුළ.
යමක් දෙයක් කියලා අල්ලගන්න බෑ දෙයක් නෑ. නැති දේ අල්ලගන්න යනවා. නැති බවම අල්ලන්න හදනවා තණ්හාවකින්. තණ්හා මනස. අන්න ඒක බුදුරජාණන් වහන්සේ කියනවා. අන්න ඒකත් ඒ අභ්‍යන්තර ශූන්‍යතාවයත් ඒ හිස්භාවයත් ශූන්‍යතාවයකින් දකින්න. ඒක කියන්නේ එන්න හිස් බවට යන්න. හිස් භාවයේ ඉන්න. හැබැයි හිස් භාවයෙන්ුත් මිදෙන්න. මිදෙනවා කියන්නේ එකෙන් අයින් වෙලා අරමුණ වලට යනවා කියන එක නෙමෙයි. ඒකත් ශූන්‍ය ස්වභාවයක් ඇටියෙට. ඒක සාපේක්ෂකයක් ඇටියෙට අනාත්ම ලක්ෂණේ අවබෝධ කරගන්න. අනාත්ම ලක්ෂණෙන් අවබෝධ කරනවා කියන්නේ මෙහෙම හිතන්නකෝ. මේ උපමාව හරහා තේරුම් ගන්න. දැන් ඔබ හිතන්න ඔබ චිත්‍රපටියක් බලනවා කියලා. චිත්‍රපටියක් බලද්දී ගිනි ගන්න දර්ශනය යනවා. ගිනි ගන්න දර්ශන ගියා කියලා ඒක වැටලා දින ප්‍රොජෙක්ට් තිරේ පිච්චෙන්නේ නැහනේ. පිච්චෙන්නේ නැහැ. ඒක පිළිඹු කරලා පෙන්නනවා විතරයි ගිනි ගන්නවා කියලා. ඊට පස්සේ හරි කූල් හරි සීතල දිය ධාරාවක් යනවා. එහෙම ගියා කියලා මේ තිරේ තෙත් වෙලා පෙගෙන්නේ නැහනේ. මේ දෙකම පිළිඹු කරන ධර්ම දෙකක්නේ. මේ දෙකම ශූන්‍යයිනේ. මේ දෙකම පැවැත්මක් තියෙන දියැලක්වත් පැවැත්මක් සහිත වෙනම පැවැත්මක් තියෙන ගින්දරක්වත් එතන නැහනේ. මේ දෙකේම තියෙන්නේ යම් තියෙනවා ආකාරයකට පිළිඹු කරන ස්වභාවය. මොකද ඔව් පැවැත්ම අල්ලනවා එතන. නෑ තිරේ අල්ලන්න ඕනේ. ඉතින් තිරේනේ සතිය කියලා කියන්නේ. එතකොට අපිට තේරෙනවා තිරේට කිසිම ප්‍රශ්නයක් නෑ. සතියට අවුලක් නෑ. ඒක නෙමෙයි මම නිවන කිව්වේ නෑ ඒක. දැන් මේ නිවනක් ගැන මම කතා කරන්නේ. දැන් මම මේකේ මේ මෙතන තේරුම් ගන්න ඕන හැටි ගැන විතරයි. මෙතනදී අපි තේරුම් ගන්නවා මනසේ සාපේක්ෂක ස්වභාව දෙකක් ඇති වුණා. අර කැළඹෙන ගතියත් අර තිරේ ඇදිච්ච ගින්නක් විතරයි. ඒ තිරේ ඇදිච්ච තියන් චිත්‍රයක් විතරයි. ප්‍රක්ෂේපණයක් විතරයි. අර අපිට මේ අර හිත ඇවිසිලා කලබල වෙලා ගිනි ගන්න ගතිය. ඒ වගේම තමයි හිත කාම් වෙලා සයිලන්ට් වෙලා කූල් වෙලා යන ඒකත් අර සිතේ දැනිච්ච පිළිඹු කරපු ස්වභාවයක් විතරයි. මෙතන තමයි බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම යන බුදුහාඳුරෝ බලන්න කියන්නේ තත්ත විපස්සති කියලා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මෙන්න මෙහෙම කාරණයක්. හරිද? බුදුරජාණන් වහන්සේ කියන අතීතේ ලුහු බඳින්න එපා. අනාගතේ ප්‍රාර්ථනා ඇති කරන්න එපා. පච්චුප්පන්නේච යේ ධම්මා තත්ත විපස්සති. බුදුහාඳුරෝ කොතනකවත් වර්තමානයක් තියෙනවා කිව්වේ නැහැ. වර්තමානයක් නෙමෙයි සංස්කරණය වෙන ස්වභාවයක් තමයි හැම මොහොතකම තියෙන්නේ. සකස් වෙන ස්වභාවය. දැන් අර අතන මේ චිත්‍රපටියේ ගින්නක් නැහැනේ වර්තමානේ. මම වර්තමානයේ 100න් ගින්න දිහා බලන් ඉන්නකොට ගින්නක් නැහැනේ වර්තමානේ. දියැලක් දැක්කට දියැලක් නැහැනේ වර්තමානේ. එහෙම පිළිඹු කරන ස්වභාවයක් නේ තියෙන්නේ එතන. හොඳට බලන්න. එතකොට තේරෙයි වර්තමානයක් පණවන්න බෑ. අපි මම මේ වෙලාවේ දියැල්ල දැක්ක කියලාට ස්වභාව තනියම පවතින මමෙකුයි මම දකින දියැල්ලකුයි එතන නෑනේ. හැබැයි එහෙම දියැල්ලක් තියෙනවා බවට සකස් වෙලා පෙන්නන ගතියක් තියෙනවා. සකස් වෙමින් පිළිඹු වෙන ස්වභාවයක් තියෙනවා. හැබැයි අපි දන්නවා ඒකේ අසාරයි. ශූන්‍යයි කියන්නේ සාරයක් නෑ, හරයක් නෑ. එහෙම පැවැත්මක් නෑ. අනාත්මයි. එතන එහෙම දියැලක් වේුණා කියලා එහෙම දියැලක් කියලා පනවන්න එකක් නෑනේ. නිත්‍ය වශයෙන්.
දැන් දිය ඇල්ලක් නැහැ කියන්න බෑ. නැහැ කිව්වොත් ආයේ දිය ඇල්ලක් අල්ලගෙනමනේ නැති දිය ඇල්ල දකින්නේ. නෑ කියලා නෙමෙයි කියන්නේ. එතන අපිට එතනේ පේන ස්වභාවයේ හරසුන් කියලා වගේ කියන්නේ මේ. හරයක් ඔන්නක තමයි හරයක් නෑ කියන එකනේ. බුදුහාරගෙන අට්ටියති jigucchati කියන්නේ හරි පිළිකුලක් හරි හරයක් නෑ හරි මේ ජුගුස් කියන්නේ ඔහොම අන්නේ මේ පෙන්නුම් මේ සකස් වෙන ස්වභාවය ආන්ගේ මෙහෙම මේ දැන් මෙතන අවිද්‍යාවනේ ඉතින් පටිච්චසමුප්පාන්න කියන්නේ අවිද්‍යාව නිසා සකස් වෙන ස්වභාවයක්නේ පෙන්න පිළිඹුවක්නේ අපි මේ දකින්නේ. ඔබ වහන්සේ මට බණ කියනවා මම ඔබ වහන්සේ කියන දේශනාව මම අහන් ඉන්නවා වගේ නිකන් අර හැම වෙලේම මේ ද්විත්වයක් මත් පිළිඹු කරලා පෙන්නනවානේ අර චිත්‍රපටිය බලන් ඉද්දි. ආන්ගේ පිළිඹු කරන ස්වභාවයක් එතන තියෙන්නේ. එතකොට අපි ඔතනදී තේරුම් ගන්න කාරණේ තමයි වර්තමානයක් ඒ පිළිඹු කරන වර්තමානයේ යමක් දෙයක් තියෙන විදිහට නිකන් මානසිකාරයක් එනවනේ අවිද්‍යාව සහගත මනසේ වෙන මෙතන දියැලක් තියෙනවා එතන ගිනි ගන්නවා වගේනේ අපිට දැනෙන්නේ ඒක. ඒ පිළිඹු කරන ස්වභාවය ඇතුලේ ඒ අවිද්‍යාව සහගත මානසිකාරයෙන් අපිට ඒක අඟවන වෙලාවේ ඇතුලේ හැම වෙලේම එයින්ම අතීතයක් අනාගතයක් පැන වෙන ගතියක් එනවා. නිකන් අර බුදුහාරගෙන ඒකනේ බුදුහාරගෙන අතීතයේ හඹාගෙන යන්න එපා කියලා. හඹාගෙන යන්න එපා කියන්නේ දැන් අපිට අර දියැල්ල දකිද්දි නිකන් අපිට හිතෙන්නේ දැන් අනේ ඒ දියැල්ල මට දැන් ඉවර වුණා දැන් ඔන්න මම ගියා හැම වෙලේම දෙයක් ඉවර වුණා වගේ හඟ වෙන ගතියක් එනවනේ. අනේ ආයි බලන්න ඕනේ ගිහිල්ලා ඒ දියැල්ල දැක්කද? අර අවිද්‍යා මානසිකාරයේ ඇතුලේ නිකන් අතීතයක් තියෙන බවට වගේ ගතියක් දැනෙනවා. නිකන් මම දියැලක් බලන් ඉඳලා දැන් ඔන්න දැන් ගිගිනි ගන්න දර්ශනයක් දැක්කා වගේ අනේ ආයෙ යන්න තියෙනවා නම් මට ඒ දියැල බලන්න වගේ හැම වෙලේම අර ඒක නැවත ලුහු බඳින ගතියක්. නැත්නම් බුදුහා දැන් ඔය අපි ගන්න ඕක වැරදියට අතීතේ ගෙවිලා ඉවරයි නිකන් හරියට එතන දියැලක් තිබ්බා දැන් ඒක ඉවරයි දැන් මේ වෙලාවේ තියෙන දියැල ගැන මතකයක් විතරයි දැන් කියලා එහෙම නිකන් අර තිවිච්ච දියැලක් නිකන් දැන් ඉවරයි වගේ නිකන් අතීතයක් තිබ්බ දැන් නෑ වගේ බුදුහාර එහෙම නෙමෙයි කියන්නේ අතීතයක් තිබ්බා කියන්නේ අතීතේ ලුහු බඳින්න එපා කියලා කියන්නේ අතීතය කියන්නේ වර්තමානයේ අවිද්‍යාවෙන් පිළිඹු වෙන ගතියක් මනෝවිඤ්ඤාණය තුල මම කියන එක තේරෙයිද දන්නේ නැහැ බලන්න මේක හරි සියුම් අන්න එක අතීතයේ හැම වෙලේම පැන වෙන ස්වභාවයක් තියෙන. නැතුව අතීතයක් තිබ්බා නෙමෙයි. දැන් දියැලක් එතන තිබුණා නෙමෙයිනේ දැකපුවා අපි. හැබැයි අර හිතේ තියෙන ඒ අවිද්‍යාසහගත මානසිකාරයක් නම් තියෙන්නේ වර්තමානයක් නෙමෙයිනේ තියෙන්නේ බුදුහාර කියන්නේ වර්තමානයේ පච්චුප්පන්නයක් තියෙන. එතන නිසා තත්ත විපස්ස තියෙන. එතන සත්‍ය දකින්න කියලා කියන්නේ ප්‍රඥාවෙන් විනිවිද යන්න වර්තමානයේ. එතන පච්චුප්පන්න ධර්ම කියලා කියන්නේ බුදුහාඳුරු. නැතු වර්තමානයේක 100න් ඉන්න කියලා කියන්නේ ඒ වර්තමානයේ 100න් ඉන්න කියවට හරි. හැබැයි අර්ථෙත් එක්ක එන්න ඕනේ අපිට ඒ වචනේ නා. අපි හිතන්නේ අර අපිව ගන්නෙ අතීතයේ ගෙවිලා ඉවරයි අනාගතය ඇවිල්ලා නැහැ. මේ දැන් මෙතන තියෙන්නේ මෙතන නිකන් මෙහෙම අල්ලගෙන ඉන්න වගේ නිත්‍ය පැත්තකින් අපි ගන්නෙ. මේ මෙතන විතරයි තියෙන්නේ කියලා මොකද්ද කාලාවකාශයෙන් යුක්ත තැනක් හදාගෙන එතන මෙහෙම දිගට ඉන්න එක නිවන වගේ නිකන්. අර ඒ වගේ අර අතීතයේ කියන එකට හිත යන්න දෙන්න හොඳ නැහැ අනාගතයට යන්න දෙන්න කියලා අපි අර නිත්‍ය වර්තමානයක් අරගෙන ඒකේ මේ ඔක්කොම වෙන්නේ වර්තමානයේ මේ දැන් තමයි ඊයේ වෙච්ච සිද්ධිය හිතෙන්නේ අනාගතේ හිතෙන්නේ දැන්. ඉතින් ඕක ඉතින් අමුතුවෙන් බණ කියලා කියන්න ඕනේ නැහැ කොහොමත් අපි දන්නවනේ. ඉතින් ඊයට කියලා හිතන්න බෑ කියලා අමුතුවෙන් බණකින් කියන්න ඕනේ නැහැ අපිට. අමුතුවෙන් මේ හෙට ගැන හිතෙන්නේ දැන් කියලා බණ කියන්න ඕනේද? ඒක ඕනේ මනුස්සයෙක් තේරෙන හෙට ගැන හිතෙන්නේ දැන් කියලා. ඊයේ ගැන හිතෙන්නේ දැන් කියලා. ඕකේ අමුතුවෙන් කියලා දෙන්න දෙයක් තියෙනවද? බුදුහාමුදුරුවෝ අමුතුවෙන් බණ කියලා කියන්න දෙයක් තියෙනවද? උන්වහන්සේ විස්තර කරන්නේ මෙන්න මෙහිම මේ පච්චුප්පන්න ස්වභාවයක් ඇති තැනක එතන ඇත්ත නොදකින හින්දා මේ අතීතයේ ලුහු බැඳෙන ස්වභාවයක් තියෙනවා. හැම වෙලෙම අර පරණේව හොයන ගතියක් එනවා.
ඒ වගේ හැම වෙලෙම ප්‍රාර්ථනා හැදෙනවා. අනේ මං අරක බලන්න ඕනේ, අරක මං දන්නේ නැහැ. අරක මං හරියට මට අවබෝධ වෙලා නැහැ. මට මේ දැනුම නැහැ. මට මේ කෙනා දැකලා කියලා හැම වෙලෙම ප්‍රාර්ථනා ඒ කියන්නේ ප්‍රාර්ථනා වෙන ගතියක් එනවා. ඒ කියන්නේ අවිද්‍යා සහගත මානසිකාරයක් නම් මේ මොහොතේ තියෙන්නේ. මේ මොහොත කියන එකත් ඒ මානසිකාරයෙන්ම ආව එකක් ඈ. මම මේ වෙන වචන නැහැනේ කියන්නේ. නේද මේ මොහොතකින් මේ මොහොත තුල අවිද්‍යා මානසිකාරයක් හැදෙනවා නේ. අවිද්‍යා මානසිකාරයෙන් තමයි මේ දැන් කියලා දැන පව පැනවෙන්නේ. දැන් දියැල්ලා වගේ අර පිටපඩිය බලද්දි ආන් එතන ඒ එක්කම යෙදෙන ධර්මතාවයක් තමයි මේ අර ප්‍රාර්ථනා හැදෙන එක. ඉතින් ඒ කියන්නේ ඉස්සරහට අතීතේ ලුහු බඳින ගතිය. ප්‍රාර්ථනා හැදෙලා මෙහෙම යන ස්වභාවය. ඉස්සරහට කියන්නේ හරි අසහනකාරී ගතියක්. හැම වෙලෙම ඉස්සරහට මොනවා හරි කරන්න ඕනේ, මොනවා හරි ලබන්න ඕනේ. මේ ඉස්සරහට යන ගතියක් තියෙන තණ්හාවක්. අන්න ඒකයි කියන්නේ බුදුරජාණන් වහන්සේ අනාගතේ ප්‍රාර්ථනා කර. අනාගතයක් තියෙනවා ඒ ගැන ප්‍රාර්ථනා නොකර ඉන්න නෙමෙයි. මේ ඒක තමයි ස්වභාවය. අර අවිද්‍යාවේ ස්වභාවය තමයි වර්තමානයේ පවතිනවා කියලා දැරුණාට පස්සේ වර්තමානයක් කියලා දෙයක් පවතින මේ මොහොත පවතිනවා කියලා දියැලලා දැරීමත් එක්කම ප්‍රාර්ථනා හැදි ඉස්සරහට යනවා. අතීතේ ලුහු බඳින ගතියක්. මේ මතකයන් නැවත නැවත හොයන ගතියක් තියෙනවා බැඳිලා. අන්න ඒක පොඩ්ඩක් අතහැරලා මේ වර්තමානයේ මොකද්ද මේ වෙලාවේ මේ වෙන්නේ කියන එක විනිවිදව දකින්න තත්ත්ව විපස්සති. මේ මොහොතේ වෙන මේ දේ විනිවිදව දකින්න කියලා මේ කියන්නේ. ඒක තමයි ඉතින් එතකොට ඉතින් වර්තමානයේ අල්ලගන්න බෑනේ. අල්ලගන්න බැරි වෙච්ච ගමන් හැම වෙලෙම මොකක් හරි එල්ලෙන්නේම අනාගත ප්‍රාර්ථනාවක. මේ මොහොතේ ඉන්න බෑ. මේ මොහොතේ ඉන්න බෑ. මොකක් හරි අරමුණක් ඔය එල්ලෙන්න ඕන. අනාගතයක් ඕනේ. නැත්නම් පරණ අරමුණක් හරි ආයෙ හොයනවා හිත ගිහිල්ලා. ඉතින් අවිද්‍යාව තියෙනවා නම් එතන මේ මොහොතක ඉඳීමක් නැහැ. වර්තමාන සිහින් ඉන්න එකක් නැහැ. ඒක ඉන්නේ හැම වෙලෙම අරමුණු එයා එහෙනම් වර්තමානවලදී නිවන් දකින්නවා එතන. ඉතින් ඒ නිසා අපි වර්තමානට බයක් නේ තියෙන්නේ. මම ওই වර්තමානයේ කියන්නේ අර නෙමෙයි. අර නිකන් අර තැනක අල්ලන් ඉන්නවා කියන එක නෙමෙයි. අර ඒකයි දැන් ওই වර්තමානයේ කිව්වහම දැන් මේ වාචය අනේකයි වර්තමානයේ කියන ආයි වර්තමානයේ නැහැ කියනවා. මම දැන් කොහොම ඔබ ඒක තේරුම් පටල ගන්න එපා මේ කියද්දී. මොකද ඉතින් බුද්ධ දේශනාවේ හොඳට බලන්නකො බුදුහාමුදුරුවෝ කොතනකවත් කියන්නේ වර්තමානයේ කියලා පැනවිල්ලක් කරනව නැහැ බුදුහාමුදුරුවෝ නිත්‍ය වශයෙන්. හැම වෙලේම බුදුහාමුදුරුවෝ කියන්නේ අහනවානේ ඔබ වහන්සේගේ ගෝලියෝ මෙච්චර සතුටින් ඉන්නේ ඇයි කියලා බුදුහාමුදුරුවෝ කියනවානේ අතීතේ ලුහු බඳින්නේ නැහැ මගේ ශ්‍රාවකයෝ. අනාගතයක් පනවගෙන ප්‍රාර්ථනා ඇති වෙන්නේ නැහැ යාළගේ ඇතුලේ. ඒ වගේම තමයි වර්තමානයේ ඉන්නවා කියලා කියන්නේ මගේ ශ්‍රාවකයෝ පච්චුප්පන්නේච ඒ ධම්මා තත්ත විපස්සති. ඒ ප්‍රත්‍යයන්ගෙන් උපන් ධර්මතා විනිවිදව දකිනවා ප්‍රඥාවකින් සීනුවණකින්. විනිවිද යනවා වර්තමානයේ. මේ වර්තමානයේ කියලා දෙයකට ඇලිලත් නැහැ. වර්තමානයේද ගැටිලත් නැහැ. ඒ කියන්නේ දැන් අර හිතන්නකෝ දැන් අනේ මට දියැලක්මයි ඕනේ මං ආස නැහැ මේ ගිනි ගන්න දර්ශන බලන්න කියලා අර වර්තමානයේ පේන ගිනි ගන්න දර්ශන ප්‍රතික්ෂේප කරන්නෙත් නැහැ. අනේ මට අර ශාන්තිය මොන දියැල්ල මාර සිසිල් දිය දහරාවක් ගලන් ගියේ කියලා ඒක හොයන්නෙත් නැහැ වර්තමානයේ. වර්තමානයේ හොයන්නෙත් නැහැ. ඒ වගේම වර්තමානයේ මුලාවටපත් වෙන විනිවිද යනවා වර්තමානයේ. විනිවිද යනවා කියලා කියන්නේ දැන් අර චිත්‍රපටි ඊට පස්සේ අපි මේ අර තිරේ දකින්න ගිනි ගන්න දර්ශනේ තියෙනවානේ. ඒක ප්‍රතික්ෂේප කරන්නෙත් නැහැ. ඒකත් බලන පේන්න ආරිනවා. ඒ වගේම ගිනි ගන්න දර්ශනෙත් පේන්න ආරිනවා. සීතල දර්ශනේ තියාගන්න යන්න ඒකත් ගෙවෙනවා නම් ගෙවෙන්න ආරිනවා. ගෙවෙන්න ඇරලා ඊට පස්සේ දැන් හිතනවා අපි එතකොට අපිට අන්තිමට ඉතුරු වෙනවානේ. දැන් මෙතන ඇත්තටම මෙතන තියෙන්නේ ගිනි ගන්න දර්ශනයකුත් නැහැ. මෙතන වතුරත් නැහැ. මෙතන තියෙන තිරයක් කියලා. ඔය තිරයක් කියලා හම්බෙන මට්ටම තමයි පේනවා කියලා හම්බෙන මට්ටම. නිකන් පෙනීමක් විතරයි තියෙන්නේ. ඒ පෙනීමක් කියන එක පවා මානසිකාරයක්. පෙනීමෙන් ඒ කියන්නේ තිරේට තිරයක් කියලා එකක් හැංගීමක් නැහැනේ. තිරේ ශූන්‍ය වෙන්න ඕනේ. අන්න එතකොට ඔන්න විනිවිද ගියා. වර්තමානයේවත් බැසගත්තේ නැහැ. අර අවසානයේ ගින්දර ඇල්ලුවෙත් නැහැ. වතුර කියන එකත් අන්තිමට තිරේ කියන එකත් ප්‍රක්ෂේපණයක්ම විතරයි. තිරේ කියන එකත් මානසිකාරයෙන්ම කියන්නේ මේ පෙනීමක් තියෙනවා මෙතන. ඒක තමයි තිරයක් කියලා කියන්නේ. ඇහි මාත්‍රයක් විතරයි. තිරයක් කියන්නේ ඔන්න ඔය මට්ටම. තිරේ පවා ශූන්‍ය දෙයක්. තිරේට තිරේ කියලා අදහසක් නැහැ. තිරෙම ශූන්‍යයි. ඉතින් ඔන්න
ඔතනින් එහා ඉතින් වචන පද ඉවරයි කතා කරන්න ඕන. ඔතනින් එහා ඉතින් ඔතනින් එහා කොහොමද කතා? භාෂාව ඔච්චරයි. භාෂාවෙන් අපිට මේ කතාව කතා කරන්න ඉතින් වර්තමානයේ තුල විනිවිද ගියාද කියන එක ඉතින් මොහොම කරන්නද? ඉතින් කතා කරලා අල්ලන්නත් බෑනේ. ඉතින් යා කතා මේ ටික අහන් ඉඳලා හෙට දැක්කා වගේ කතා කරන්න පුළුවන් ওই ටික. අර එයාගේ ජීවිතයේ යෙදෙන විදිහෙන් තමයි තේරෙන්නේ. මෙයා මේ කිව්වට මේක මෙයාගේ ජීවිතයේ යථාර්ථය. කියන්නේ වර්තමානයේ විනිවිද ගිහිල්ලා. ඒ කියන්නේ පච්චුප්පන්න. ඒ කියන්නේ මේ තමන්ගේ අවිද්‍යාවට අවදි වෙලාද. අවිද්‍යාව හැම වෙලේම මෙතන වෙනම තිරය මේ වෙනම ගඟක් තියෙනවා වගේ. වෙනම ගින්දරක් තියෙනවා වගේ. වෙනම තිරයක් තියෙනවා වගේ පැවැත්ම හදන. ඒක තමයි පච්චුප්පන්න ධර්ම කියන්නේ. මේ අපිට මේ ලෝකය කියලා මේ මොහොතේ හම්බෙන්නේ පච්චුප්පන්න ධර්මයක්. සත්‍ය ධර්ම ටික. අවිද්‍යාසහගත. ඒක සමුදේ දකින්න. ඉතින් සමුදේ දැක්ක කියන්නේ මේක තමයි Nirodha. අයි Nirodhe දකින්න බෑනේ. වැරද්ද විදිය දැක්ක කියන එකම තමයි සත්‍ය දැක්ක කියන්නේ. සත්‍ය කියලා දෙයක් දකින්න නෑ. ඉතින් අපි අරක බොරු කියලා දැක්කහම ඇත්ත කියලා ඒකේ බලන්න දෙයක් නෑ නේ. අමුතුවේ. වැරද්ද වෙලසින් හමු වෙද්දිම අයි අමුතුවේ සත්‍යයක් කියලා මොනවා හරි ආයෙත් තිබොත් දෙයක් ආයෙත් තියෙන අසත්‍යයක් තමයි. තිරේ කියලා හරි ඇත්ත කියලා බැලුවොත් ඒක ප්‍රක්ෂේපණයක් තමයි. සමුදේ දැක්ක කියන්නේ Nirodha අසංකතේ එකතු වෙලා ඉවරයි. අසංකතේ දකින්න බෑ. වැරද්ද තමයි පේන්නේ. නැතු හරි දේ කියලා අතන මොකක් බලන්නද? ගඟ බලන්නද? හරි එක කියලා ගඟ නැති බව බලන්නද? මම මේ කියන එක බලන්න අන්න ඔය වගේ මේ අර ඔය ඒකයි බුදුරජාණන් වහන්සේ කියන අවසානයේ ඔය හිස්තන කියලා දෙයක්වත් ශූන්‍යමයි. ඒකත් ප්‍රක්ෂේපණයක්මයි. අරමුණු කියලාවත් ප්‍රක්ෂේපණය. ওই දෙකම එකයි. අන්තිමට භාවනා කරගෙන ගිහිල්ලා අර කතාව තමයි ඉතුරු වෙන්නේ. එන්න අපිට තේරෙන්න පටන් ගන්නවා. එන්න අපිට තේරෙන්න පටන් ගන්නවා අර කිව්වර දානකට මිනිස්සෙක් ආරාධනා කරන්න කියලා හාමුදුරුවෝ 19කට කළා. ඊට පස්සේ ඒ හාමුදුරුවන්ටත් කිව්වලු ඔබ වහන්සේත් වඩින්න ඔබ වහන්සේත් අපේ ගෙදර දාන්න වැඩියොත් හොඳයි. නොවැඩියත් හොඳයි. නොවැඩියත් වැඩියත් හොඳයි කියලා. එතකොට ඉතින් දැනගන්න ඕනේ ආරාධනා කරපු හාමුදුරුවෝ දැනගන්න ඕනේ මොකද්ද මෙයා කියන්න හදන්නේ කියලා. වහන්සේ අපේ ගෙදරට වැඩියත් හොඳයි, නොවැඩියත් හොඳයි, නොවැඩියත් වැඩියත් හොඳයි. අන්න ඔය වගේ තමයි අර භාවනා කරගෙන ගිහිල්ලා අර හිස්තැන ඉන්නවා. ඉන්න ගම ඒකේ ඉන්න ගමම්ම හිස් බව වැඩියත් හොඳයි, අරමුණු නොවැඩියත් හොඳයි. හැබැයි නොවැඩියත් වැඩියත් හොඳයි. හිස් බව නොවැඩියත් ඒත් කමන්නේ. ඔය වගේ ටික වර්තමානයේ සිහියෙන් ඉන්න ගමම්ම ඒ සිහිය විනිවිද යන ඥානයක් ඒකට එකතු වෙන්න ඕනේ. තියුණු ඥානයක්, තීක්ෂණ ඥානයක්. ඒකයි බුදුහාමර සතියත් එක්ක හැම වෙලෙම සම්පජාන්නේ එකතු කරලානේ කතා කරන්නේ. ඒ විනිවිද දකින්න නුවණක් නැතු වර්තමාන කියලා ආයේ අරහාමම දැන් දියැලක් දැක්ක අදියැලක් පමණයි කියලා ගත්තොත් එතන ඒක විනිවිද ගිහිල්ලා නැහැ ඒ සිහිය. ප්‍රඥාවගේ කියන්නේ දැන් අපි අර තිරේ පෙනෙද්දි දියැල්ල ඒ පේන තැන නෙමෙයි මේ පෙනීම අභිභව යන්න එපා දැක්මක් නෙෝනේ. මේක වදින්නේ කොහොමද මෙතෙන්ට කියලා මේක මෙහෙම ප්‍රොජෙක්ට් විල්ලක් වෙන්නේ කියන එක. එතකොට ඒ පච්චුප්පන්න ධර්මතාවයක් සිහියත් එක්ක අර ඥානෙට තමයි අර කල්යාණ මිත්‍රයෙක් ඇවිල්ලා දහම ඇහිලා ඒක විමසීමේ ඥානෙ අන්න එතෙන්ට ඒක ඕන වෙන්නේ එතනදී. සිහියත් එක්කම අර ඥානයත් අවශ්‍ය කරනවා අපිට. නැත්තම් අපි අර වර්තමානයේ මේ මොහොත කියන තැන නිත්‍ය වගේ තැනකින් මේ දියැල්ල පේනවා මං ඇලිලත් නැහැ ගැටිලත් නැහැ කියලා. එතකොට අර මේ රූපය අභිභවයක් නැහැ. ඒතකොට මේ උපේක්ෂාව මෝහය තියෙනවා. යන් පැවැත් දියැල්ලක් ඇති තැනක නිකන් නිශ්චල වෙලා ඉන්නවා වගේ. ඒ කියන්නේ අර මුහුදේ මැදට ගිහිල්ලා වගේ නිකන් කම්පණය නොවි ඉන්නවා වගේ. හැබැයි මුහුදෙන් අයින් වුණොත් නේ සැබෑම නිසා හෙලවන්නවත් බැරි තැනට ගියා කියන්නේ මුහුදේ කොච්චර මැදට ගියත් හෙලවෙන්න පුළුවන් තැනක නේ ඉන්නේ තාම. නිශ්චල වෙලා හිටියට. ඒකනේ බුදුහාමර සමාධිය නිවන කියලා පැනෙන්නේ නැත්තේ. ඥානයක විනිවිද ගියේ නෑනේ. මුහුද අභිභවා ගියොත් මුහුදෙන්ම අයින් වුණොත් එයා. අන්න එතකොට කියන්න පුළුවන් අයින් වුණාට පස්සේ ඇත්තටම අයින් වුණාට පස්සේ මුහුද හිටපු කෙනෙක් අයින් වුණාට පස්සේ අයින් වෙච්ච කෙනෙක් එතන ඉතුරු වෙන්නේ නැහැ. අයින් වෙච්ච තැනක් හම්බෙන්නේ නැහැ. අර මං කියන්නේ නිබ්බාන ධාතුවේදී අර වගේ අර මෙතන අපිට මේ භාවනා ක්‍රමෙ වෙන්නේ
ටික මුහුද මැදට යනවා. මුහුද මැදට යන්න යන නිශ්චල වෙනවා විතුල. හැබැයි නිශ්චල වුණාට ප්‍රඥාව විනිවිද යන්න ඕනේ එතන. එතකොට තමයි මුහුදෙන්ම මිදෙන්නේ. මුහුදෙන්ම මිදුන කෙනෙක් නෑ හැබැයි. මිදීමක් එකයි කියන්නේ බුදුහාරෝ අභ්‍යන්තරේ මිදෙනවා කියලා කියන්නේ මිදුණා මිදුලා අතෙන්ට ගියා කියලා කියන්නේ නෑනේ. බලන්නකො මේ සූත්‍රේ පද කියවලා ඒතර හොඳට තේරෙයි. මිදිලා අහවල් තැන්නටපත් උනා කියන්නේ කවුරුත්. මිදී ගියා කියලා කියන්නේ. එයා මිදුණා. එන අවිද්‍යාවෙන් මේ මමෙක් ඉන්නවා කියලා දැක්ක ඉතින් අවිද්‍යාව නිරෝධ වෙදි ඉතින් ওই පුද්ගල ස්වභාවයක් කියන එකක් අදාළ නැහැ. හරි. ඔන්න ඔය විදිහට දැන් මේ අපි භාවනාව කරගෙන ගිහිල්ලා අන්තිමට අපි අර පේනවා, ඇහෙනවා, දැනෙනවා, සිතෙනවා කියන මට්ටමටම සිහිය වැඩෙනවා. අර පේන දේවල් අල්ලගෙන දැන් දියැලක් කරනත් එකයි, ගින්දරක් වුණත් එකයි. හිත හිස්සලා තිබ්බත් කමක් නැහැ. අරමුණු පිළින්තන ඒ හැම දෙයකටම උපේක්ෂාවක් එන්න ගන්නවා. භාවනා කරගෙන යද්දී. අවසානයේ හැබැයි අපි අර විනිවිද යන්න ඕන කිව්වේ මං ඒ අර පේනවා කියන එක පවා දැරෙන්නේ නැති වෙන්න ඕනේ. දැරෙන්නේ නැති ඒ පවා මේ පෙනීමක් හරි මොනවා හරි පේනවා කියලා හමු වෙන හමුවීමම සමුදේ හටගන්න ඒකත් පැවැත්මම බව. දැනගන්න ඥානයක් එතෙන්ට එකතු වෙන්නත් ඕනේ. එතකොට අර පේනවා, ඇහෙනවා, දැනෙනවා කියන තැනම රැඳෙන්නේ නැහැ. ඒකත් මානසිකාරයක්මයි. ඒකත් බලන විදියක්මයි. ඒතර ඒක නැති කරපු ස්වභාවයක් ආයෙ හොයන්න එපා. දැන් ඔය හිත බලන්නේ හරි. ඒකත් අයින් කරලා නිකන් බලන පිරිසුදු දැක්මක් වගේ එකක්. එහෙම එකක් හම් වෙන්නේ නැහැ. ඉතින් එහෙම උත් ආයෙ පෙරීමක්, ඇහිමක්, දැනීමක්, සිතීමක් ආයෙත් ඉන්නේ සලායතන ලෝකෙමනේ. ආයතන හයෙමනේ ආයෙ රැඳිලා ඉන්නේ. ආයෙ රැඳිච්ච කෙනෙක් ආයෙ ඉතුරු වෙනවනේ. ඉතින් ඒතර කොහොම හරි ඔන්න ඔය ඥානයත් එක්ක අපි මේම හොඳට සිහිය ඇති කරගෙන හොඳට ඒකාග්‍රතාව වෙච්ච සිතින් එකක්වත් තෝරන්නේ නැතුව මේ ඔක්කොම නිකන් චිත්‍රපටි තිරයක වැටිච්ච ප්‍රොජෙක්ෂන් එකක් වගේ. දැන් ওই තිරේ කැලත් අයින් කරන්න තිරේ පැත්තෙන් හිතන්න එපා. තිරේක වටනගම ආයේ පවතින තැනක් අල්ලනවනේ. තිරෙත් අයින් කරලා නිකන් ප්‍රක්ෂේපණ පැත්තක් ගන්න මේ ඔක්කොම අපි වර්තමානයේ දකින අහන දැනෙන හැමදේම නිකන් තියෙනා වගේ අඟවන ප්‍රක්ෂේපණයක්. නම් හීනයක් වගේ නම් එහෙම අපි සිහිය වැඩෙන්න අර පේන ඇහෙන දැනෙන ස්වභාවයත් එක්ක ප්‍රපංච වෙන්නේ නැහැ ඇතුළ. කතන්දර ගෙතෙන්නේ නැහැ. ගෙතෙන ස්වභාවයේ සෑහෙන්න ගෙවෙන්න ගන්නවා. ඒ ප්‍රපංච ආවත් ඒක නිකන් මොකද්දෝ සිහිනුවනකට අහුවෙලා එතරම් අතුරුදහන් වෙන ගතියක් එන්න ගන්නවා. මම මේ කියන එක භාවනා කරන් යන හැටි දැනෙලා ඇති. අර ඒ මොකද්දෝ පුරුද්දට ආවත් එතන ගෙවෙනවා. හරි. එතකොට බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහෙම බලන්න ඊට අද කතා කරපු කොටසේ කියන එක අද අපි අලුතෙන් සජ්ජායනා කළේ 4 වෙනි පිටුවේ 2 වෙනි ඡේදෙනේ. පින්වත් ආනන්ද මෙම භාවනාවෙන් වාසය කරන භික්ෂුව සක්මන් කරන්න හිතෙනවා. එතකොට ඔහු සක්මන් කරනවා. මේ විදිහට සක්මන් කරන්නා වූ මා තුල ඇලීම් ගැටීම් ආදීන් හටගන්නා පාපී අකුසල ධර්මයන් මේ සිත හඹාගෙන එන්නේ නැත කියා. එතකොට ඒ ගැනත් නුවණින් යුක්තව ඉන්නවා. පින්වත් ආනන්ද මෙම භාවනාවෙන් වාසය කරන භික්ෂුව සිටගෙන සිටෙන්න හිතෙනවා. එතකොට ඔහු හිටගෙන ඉන්නවා. මේ විදිහට හිටගෙන ඉන්නා වූ මා තුල ඇලීම් ගැටීම් ආදීන් පාපී අකුසල් ධර්මයන් හිත හඹාගෙන නැත කියා. එතකොට ඒ ගැනත් ඔහු නුවණින් යුක්තව ඉන්නවා. ඉතින් දැන් බලන්න දැන් අපි හිතමු දැන් මෙන්න මේ විදිහට හොඳට සිහිය දැන් මේ කතා කරන්නේ දැන් මම අපි අමතක කරන්න ඕනේ දැන් මේ කතා කරන්නේ 4 වෙනි ධානය දක්වා වැඩිලා උපේක්ෂාවටත් ගිහිල්ලා ඒ හිස් තැනටත් හොඳට ගිහලා හිස් තැනත් හොඳට මාස්ටර් කරලා ඒ හිස් ස්වභාවයටවත් බැඳිච්ච නැති කෙනෙක් ගැන දැන් අමතක කරන්න එපා මේ සූත්‍රෙ මේ ටික මේ එන විදිය ඒ වගේ කෙනෙක් ගැන මේ බුදුහාරු කියන ඔන්න ඔය මට්ටමට භාවනාව වැඩිච්ච ඔය මට්ටමට භාවනාව වැඩිච්ච කිසිම දෙයක් හිස් බව අර සමාධිය අල්ලගන්නෙත් නැහැ අවිසිත හිතට අල්ලගන්නෙත් නැහැ ඒ ස්වභාව දෙක පිළිබඳවම නුවණින් යුක්ත උපේක්ෂාවක් තියෙන කෙනෙක් ප්‍රඥාවන්ත උපේක්ෂාවකින් යුක්ත කෙනෙක් ගැන මේ කියන්නේ ඒ වගේ කෙනෙක් සක්මම් කරන්න යනවා සක්මම් මළුවට. ඒතකොට කියන්නේ බුදුහාමරෝ අන්න එයා සක්මම් මළුවේ සක්මම් කරද්දී එයාට හොඳට තේරෙනවා ටික සක්මන් කරන් යද්දී මේ සක්මන નિરાයාසව වෙන්න පටන් ගන්නවා.
තමාට තේරුම් ගන්නවා ඇතුළ හිස් වෙලා තියෙන්නේ. දැන් අරමුණු ආවත් එකයි හිස් උනත් එකයි. හිස් බවත් එකයි අරමුණු ආවත් එකයි මේ දෙකේම හිස්ව වෙලා තියෙන්නේ. හිස් කිව්වහම නිකන් අර එපා වෙලා නෙමෙයි. නිකන් ඕන එකක් එකයි දැන්. ඒ කිසිම දෙයකට කැළඹෙන්නේ නැහැ ඇතුළ. හිත මෙහෙම අරමුණු පිරීලක් තියෙනවා. ආයෙ මුකුත් නැතුව දුන එක පාට අසතියටත් යනවා. මේ මොනවා වුණත් නිකන් ගානක් නැහැ. අදාළ නැහැ කියන්නේ මේ හරිම එයාගේ සයිලන්ට් එකට, එයාගේ උපේක්ෂාවට, එයාගේ සිහියට ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ හුදකලාවට සෙනඟ කොච්චර හිටියත් ඒකට එයාට ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. හිත අර අතීතයේ පැත්තට ගිහිල්ලා ප්‍රාර්ථනා කරන්නේ නැහැ. අතීතයේ ආය හඹාගෙන යන ගතියවත් අර ඉස්සරහට ප්‍රාර්ථනා හැදෙන ගතියවත් නැහැ. මොකද එයා සිහිනුවණක් එක්කනේ භාවනා කරන්නේ දැන්. සක්මන කරන්නේ හොඳ සිහියක් නුවණක් එයාගේ ජීවිතේ එදිලා තියෙනවා. ඉඳ ලොකෝ හිස් බව ඇතුලේ හුදකලාවක් තියෙනවා. හුදකලාවත් එක්ක ආපු ඥානයක් තියෙනවා. ඥානය නිසා මෙහෙම ප්‍රාර්ථනා හැදෙන්නේ නැහැ. අතීතේ හඹාගෙන යන්නේ නැහැ. අර දැකපුවාපු අය අන්න ඒ නිසා එයාට තේරෙන්න පටන් ගන්නවා ඒ සක්මන් කරගෙන යද්දී මේ අභ්‍යන්තර හුදකලාවකට තවපත් වෙනවා මිසක් මේ නැතුව ඒකයි බුදුහාර මෙතන කියන්නේ හුදකලාවකටපත් වෙනවා මිසක් මා තුළ ඇලීම් ගැටීම් ආදීන් හටගන්නා පාප අකුසල ධර්මයන් සිත හඹාගෙන ඉන්නේ නැත. එයාට එහෙම යැවෙන්නේ නැති ගතියක් එන්න ගන්නවා. මෙහෙම හඹාගෙන යන්නේ නැහැ ඉස්සරහට ඒ පැටර්න්ස් වලට. එතකොට තමයි යාට තේරෙන්නේ යාව නතර වෙන්න පටන් අරන් කියලා ඇතුළතින්. එයාගේ ඇතුළ පිට කියලා මේ දෙකක් මම ඇතුළ වචනික අතර ඇතුළයි පිටයි කියලා දෙකක් එයාට දැනෙන්නේ නැහැ. සම්පූර්ණ එයාට තේරෙන්නේ ඇතුළ නතර වෙන්න පටන් අරගෙන. හරි. දැන් නතර වෙන්න පටන් ගත්තා කියලා කියන්නේ මෙන්න මේක මෙහෙම බලන්න. දැන් පින්නත් ආනන්ද මේ භාවනාවේ වාසය කරන බිස්සුවට වාඩි වෙන්න හිතෙනවා. එතකොට ඔහු වාඩි වෙනවා. මේ විදිහට වාඩි වී සිටින්නා වූ මා තුළ ඇලීම් ගැටීම් ආදීන් හටගන්නා වූ පාප අකුසල ධර්මයන් මේ සිත හඹාගෙන නැත කියා. ඒතර ඒ ගැනත් නුවණින් යුක්තව ඉන්නවා. පින්වත් ආනන්ද මේ භාවනාවේ වාසය කරන බිස්සුවට සැතපෙන්න හිතෙනවා. එතකොට සැතපී ඉන්නවා. මේ විදියට සැතපී ඉන්නා වූ මා තුළ ඇලීම් ගැටීම් ආදීන් හටගන්නා වූ පාපී අකුසල ධර්මයන් සිත හඹාගෙන නැත කියා. එතකොට ඒ ගැනත් නුවණින් යුක්තව ඉන්නවා. දැන් මේක මම දන්නේ මට තේරෙන විදිය මේකේ මේ කාරණේ මෙන්න මෙහෙම මම දන්නේ මං කියන එක සමහරට වැරදෙන්නත් පුළුවන්. මට ප්‍රැක්ටිස් කරගෙන යද්දි තේරෙන්නේ සක්මන් කරගෙන යද්දි එන්නේ නෙමෙයි අකුසල ධර්මයන් රැඳෙන්නේ නැති ගතියක් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ හරියට දැන් හිතන්නකෝ මට රාගය ආවා කියන්නකෝ. මම දන්නේ මේ බුදුහාමුදුරුවෝ රහතන් වහන්සේ කෙනෙකුගේ ස්වභාවයක් හරි මේ එහෙම වෙන්න ඇති මේ මම දන්නේ කියනවා ඇත්තේ. මට තේරෙන හැටියට මට ප්‍රැක්ටිස් කරගෙන යද්දි මට තේරෙන්නේ දැන් රාගය ආවා කියන්නකෝ. ඉස්සර රාගය ආවහම අපිට try කළා නේද? අපෝ අකුසල සිතක් මන් තුල ආවා මං කොහොම හරි මේකෙන් මිදෙන්න ඕනේ කියලා. නැත්නම් ඔනේ මට ඔන්න තරහාවක් ආවා අපෝ අකුසලයක් ආවා ඒක අයින් කරන්න වගේ ඉන්නවනේ. මට තේරෙන්නේ එන්නේ සතිය වඩ아가න යද්දි එනවා රාගය තරහ එනවා ආවට ඒවතර චිත්තපටියේ ගින්දරයි වතුරයි වගේ. රාගසිත කියන්නේ තර ප්‍රක්ෂේපණයක්මයි. තරහව කියන්නේ ප්‍රක්ෂේපණයක්මයි. ඊට පස්සේ මම රාගේ නැති කරන්න ඕනේ කියලා දැනෙන මමත් අර ප්‍රක්ෂේපණයමයි. අදාළ නැහැ කියන්නේ එක. ඔනේ ඔබ දුර යන්න එපා. අදාළ නැහැ කොහොම අදාළ නැති කෙනෙක් ඉන්නව නේද කියලා මයින් අහන්න එපා. එහෙම ගන්න නෙවෙයි කියන්නේ. අර එයින්ම ආපු ඥානයක් තියෙනවා. සිහියෙන්ම ප්‍රඥාවෙන්ම මෝදු වෙලා තියෙන හින්දා මේ අර එන ඉස්සර එහෙම නෙවෙයි අපි කොහොම හරි දත් මිටි කාගෙන ඔන්න කැත හිතක් ආව අයින් කරන්න ඕනේ කියලා අපි ඇහෙන නිකන් අර ඒක සජීවී කරනවනේ එන එක. ඒක ඕනවට වඩා ඒක මගේ කරගෙන ආත්මීය කරගෙන නටන්න යනවානේ. මට තේරෙන්නේ හැටියට අර සතියේ සම්පජාන්නේ දෙකට මෙහිම අර ඒන ඊගෝ එකයි ඒ මතුවෙන ස්වභාව මෙහෙම නිකන් අර වැදෙද්දි කියද්දිත් වැරදි. ඒතර නිකන් සතිය කියලා එකක් මෙහෙ තියෙනවා මෙහෙ රාගයල වදින. ඔහොම ගන්න එපා උපමාව ඈ.
වදිනවා කියන්නේ එහෙම එකක් නෙමෙයි. අර සතියට අසු වෙද්දි සම්පජාන්නේට අරක එතන නිකන් අතුරුදහන් වෙනවා වගේ එකක්. ඒතර තිබිච්ච දෙයක් අතුරුදහන් වෙනවද කියලා අහන්න එපා. අර නිකන් අර ටිකක් හිතන්නකෝ. අර අපිට නිකන් සිහිය ආපු ගමන් මේ චිත්‍රපටි මේ ගිනි ගන්නවා කියලා මේක ප්‍රක්ෂේපණයක් කියලා ඒ සිහිය ආපු ගමන් අර බය වෙච්ච දුවන ගතිය නැති වෙනවනේ අපේ. මේ මෙතන වෙන යථාර්ථයේ සිහිය ආපු ගමන් ඒ සිහිය නැතිවරනේ අනේ අපි දුවන්නේ සීට් එකෙන් නැගිලා ගිනි ගන්නවා කියලා. සිහිය එදුනොත් එදෙන්න. ප්‍රඥාව එදුනොත් එදෙන්න. ඒ වගේ එකක් වෙනවා වගේ මන් දන්නේ මං සමහරට හෙට වෙන එකක් කියදර මට දැනට තේරෙන්නේ මෙන්න මෙහෙම එකක් දෝ මේක වෙන්නේ කියලා එන්න සිහිය නුවණ වැඩි වෙන්න අරකත් එක්ක හඹාගෙන යන අරක එන්නෑම කියන්නේ ටිකක් මන් දන්නේ ඒක එහෙම ස්වභාවවලුත් ඇති පුද්ගල ස්වභාව පුද්ගලත්වයේ සම්පූර්ණ අයින් වුණාම හැබැයි එනවා නම් එන එක සති නුවණකට අහුවීම මත අර මේක නිකන් අර මේකට අර මේ සජීවී ගතිය මේකේ අතුරුදහන් වෙනවා කියන්නේ තියෙන දෙයක් නැති වුණා නෙමේ නුවණක් සිහියක් යෙදුණා කියලා තමයි කියන්න වෙන්නේ දෙන්න. සිහිය නුවණ යෙදුණා. එතකොට ඉතින් අර තිබුණ මොකද උනේ අර මම මෙච්චර කල් බයට මොකද උනේ කියලා බලන්නකෝ. එකපාරට මේක අපිට සිහිය නුවණ යෙදලා මේක මේ ප්‍රක්ෂේපණයක් කියලා දැක්කොත් ඒක ආයි කියන්න ඕනේ නැහැනේ මොකද්ද වෙන්නේ කියලා ඒකට. නැති කතාවකුත් නෙමෙයිනේ. පැනවෙන්නේ නැති ස්වභාවයක් වෙන්න පටන් ගන්නවා. ඒ වගේ මට දැනට තේරෙන විදිහට මෙන්න මෙහෙම ප්‍රැක්ටිස් කරගෙන යද්දී මේ සූත්‍රේ මට දැනට තේරෙන්නේ මේ විදිහට මෙන්න මෙහෙම ස්වභාවයක් වෙන්න පටන් ගන්නවා සතිය වර්ධනය කරගෙන යද්දී අපි නුවණ වර්ධනය කරගෙන යද්දී එතකොට අපි ආයාසයෙන් කෙලෙස් නැති කිරීමක් නෙමෙයි තියෙන්නේ. අර සිහිය නුවණට වැඩිල්ල නිසා පැවතෙන්නේ නැහැ එහෙම කෙලෙසයක් ඇතුලේ. අපිට හැබැයි පවත්වන්න ඕන නොපවත්වන්න ඕන මෙහෙම ආයාසයක් නෙමෙයි. මම යන්නේ ඉස්සරහට වෙලා කරන්න හදන්නේ. කිරිල්ලක් නෙමෙයි. අර සිහි නුවණ කියන අවබෝධය හරහා සීය හරහා නොපැනවීමක් සිදුවීමක් වෙනවා වගේ ස්වභාවයක් තමයි මේක අත්දැකීම හරහා මට දැනට තේරෙන්නේ. මං හිතන්නේ බුදුජානක වහන්සේ ඒක වෙන්න ඇති මෙතන අදහස් කරන්නෙත් කියලා. දැන් අපි අදට ඉනම් අවසන් කරමු හැමදෙනාටම. ත්වන් සරණයි.